සාදුකාරයක් පවත්වන්න. නමස්කාරය කියන්නේ පන්සි සමාදන්. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි อดินนาดานาเวรมณีสิกขาปดังสมาธิอามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิอามิมุสาวาดาเวรมณีสิกขาปดังสมาธิอามิสุราเมรยมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิอามิමං කිව්වහම කියන්නේ දුක්ඛේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ සමුදය ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානං බුද්ධ ඥානං අත්තපටි සම්බිදේ ඥානං බුද්ධ ඥානං ධම්මපටි සම්බිදේ ඥානං බුද්ධ ඥානං නිරුත්තිපටි සම්බිදේ ඥානං බුද්ධ ඥානං පටිභානපටි සම්බිදේ ඥානං බුද්ධ ඥානං යමක පාටිහාරී ඥානං බුද්ධ ඥානං ආසය අනුසය ඥානං බුද්ධ ඥානං ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානං බුද්ධ ඥානං
මහා කරුණා සමාපත්තියේ ඥානං බුද්ධ ඥානං සබ්බඤ්ඤුත ඥානං බුද්ධ ඥානං අනාවරණ ඥානං බුද්ධ ඥානං ඉමේ බුද්ධ ඥානේ සමන්නාගතං සම්මා සම්බුද්ධං සිරසා නමාමි. හොඳයි සාදුකාරයක් පවත්වන්න. හරි. දැන් මේ පින්නතුන් මේ අද මේක අලුත් වැඩසටහන. දැන් මේකට මම අභිධර්මයේ සම්බන්ධ කරන්නේ නැහැ. මොකද අභිධර්මයේ පිළිබඳව දේශනා මේ ඉතින් උගන්වලා ඉවරයි. දැන් මේ දේශනාව ගැන මම මුලින්ම පැහැදිලි කරොත් මොකද්ද මේ ධම්මපදය කියලා කියන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ මහා විශාල විස්තරයක් වචන 4-5කින් කියනවා. ඒක කියන්නේ මේ කවියක් මේ ස්වරූපයට. ඔක්කොම වචන 4-5කින් මහා ලොකු විස්තරයක් කෙටි කරලා කියනවා. අනේ කෙටියෙන් කියපු ටික කටපාඩම් කරගෙන ආවිල්ලා පොත්පත් වලට ලියනකොට ඒකට කියනවා ධම්මපදය කියලා. මොකක් කියලා එකද? ඒ බුදුහාමුදුරුවෝ කියපු නමක් නෙමෙයි ධම්මපදය කියන්නේ. ඒක පස්සේ කාලෙක ඒ ටික අන්තර්ගත කරලා රහතන් වහන්සේලා දීපු නමක් තමයි ධම්මපදය කියන්නේ. ඒකේ තියෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේට ප්‍රීතියක් ඇති වුණාම උන්වහන්සේ ඒ ප්‍රීතිය සම්පූර්ණ ගාථා කෙටි ගාථාවකින් කියන ඉතා සුළු වේලාවකදී. ඒ වගේ යම් යම් කාරණා රාශිභූත වුණාම ඒ ඔක්කොම කාරණා එකම ගාථාවකින් කියනවා. නාන් තලික්කේන සමුද්ද මජ්ජේ නපබ්බතානං විවරම් පවිස්ස නවිජ්ජතිසෝ ජගතිපදේසෝ යත්තට්ඨිතං මුජ්ජය පාප කම්ම. ඕක දැන් ওই ගාථාව ඉතාමත් කෙටි. ඕක විස්තර කරන්න ගියොත් පැය 10ක් 15කටත් වඩා වුණත් විස්තර කරන්න පුළුවන්. මොකද කල්පය කියන්නේ සාංශාරික ජීවිතයයි මේ වර්තමාන සංසිද්ධියයි දෙකම අල්ලලා බුදුහාමුදුරුවෝ කියපු ගාථාව. ඒතකොට මේ ධම්මපද ගාථාව පෙළ ගැස්සුවා. ඒ අටුවාචාරින් වහන්සේලා ධම්ම ඒ පොත්පත් කටපාඩම් කරගත්තා. ඒක පෙළ ගස්ස ගත්තා. හිත ගැන කියපු ටික කිව්වා චිත්ත වර්ගය. දුක මේ ඊළඟට දුක ගැන කියපු ටික කිව්වා දුක්ඛ වර්ගය. මල් උපමා කරන් කියපු ටිකට කිව්වා මල වර්ගය. ඊළඟට පින ගැන කියපු ටික කිව්වා පින වර්ගය. බාලයෝ ගැන කියන්නේ බාල හිතේ බාල ස්වභාවයන් ගැන උගන්වපු ටික කිව්වා මොකද්ද? බාල වර්ගය. නේ ඒක ඒවත් බුදුහාමුදුරුවෝ දීපු නම් නෙවෙයි. බුදුහාමුදුරුවෝ ඒ කාරණා ඒ අවස්ථාවලදී ප්‍රකාශ කරපුවා රහතන් වහන්සේලා අර ඒක පාඩම් කර ගැනීම පහසුවට සමාජගත කර ගැනීම පහසුවට ඒව නම් කරගෙන තියෙනවා. එතකොට අද අපි දැන් ධම්මපද ගාථා 400 ගානකට වඩා තියෙනවා. ඒතකොට අපි මේ 400 ගානම සාකච්ඡා කරන්නේ නැහැ. අපි ඒකේ 400 ගානම සාකච්ඡා කරගන්න ගියොත් සති 426ක් යනවා. සති 426 අවුරුද්දකට තියෙන සති කීයද? 52යි. ඒක දිගටම ආවත් අවුරුදු 4කට වඩා යනවා. ඒතර එහෙම නෙවෙයි අපි ඒකේ තෝරාගත්ත කියන්නේ මේ හැම ගාතාවකම මේ සරල තේරුමක් තියෙනවා ගැඹුරු තේරුමක් තියෙනවා. මොන තේරුමක් තියෙනවද? සරල තේරුමක් ඕනම කෙනෙක්ට තේරෙන අදහසක් තියෙනවා. ඒ වගේම ඕනම කෙනෙක්ට තේරුම් ගන්න බැරි අදහසකුත් තියෙනවා. හැම ගාතාවකම මේ අදහස තියෙනවා. දැන් ඒ වගේ ගත්තොත් අපිට මේ ඕනම කෙනෙක් දැන් අනිච්චාවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුද්ධಂತಿ තේ සංෝප සමෝසෝ. ওই ගාතාව සාමාන්‍යයෙන් කවදාවත් බණ දහම් අහපු නැති කෙනෙක්ට තේරෙන්නේ සියල්ල වෙනස් වෙලා යනවා. ඒ වෙනස් වීම තේරුම් ගත්තම ජීවිතේට සැපය උදා වෙනවා. ඊට පස්සේ ඕක විදර්ශනා ඥාන වඩපු කෙනෙක්ට තේරෙන්නේ තවත් විදියකට. විදර්ශනා ඥාන ප්‍රගුණ කරගත්ත කෙනෙක්ට තවත් විදියකට. එතනින් ගියාට පස්සේ ඕක අන්‍යාගමිකයෙක් දැක්කොත් ඒක එයාට තේරෙන්නේ තවත් විදියකට. ඕක රහතන් වහන්සේ නමක් ওই ගාථා බැලුවොත් එයාට තේරෙන්නේ තවත් විදියකට. සෝතාපන්න කෙනෙක් බැලුවොත් එයාට තේරෙන්නේ තවත් විදියකට. ඉතින් මේ මමම විස්තර කරන මේ ගාථාව දැන් මේ පින්නතුන්ට විස්තර කරලා දුන්නොත් අදහස් ගොඩක් තියෙන එක වරදක් නෙවෙයි. ඒ මොකද ඒ Tamanට තේරෙන විදිය. දැන් මම මේ විස්තර කරන්න යන්නේ මට තේරෙන විදිය. මම කිසිම අටුවාවක් සම්බන්ධ කරගන්නේ නැහැ. අටුවා කතාව කියා දෙන්න පුළුවන් මෙන්න මේකයි නිදාන කතාව මේක කියන්න කියලා. නමුත් මම උත්සාහ කරනවා මට දැනෙන විදියට ඒකේ මට තේරෙන ගැඹුර හා මට තේරෙන සරලත්වය පැහැදිලි කරන්න යම් උත්සාහයක් ගන්නවා. ඒක හරියයිද වරදීද කියලා ඒක මම දන්නේ නැහැ. ඉතින් ඒක සමහර කෙනෙක්ට හරියන්න පුළුවන් තමන්ගේ හිත හදා ගන්න කෙනෙක්ට සමහර කෙනෙක්ට හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒක ඔබට බාර දෙයක්.
එතකොට දැන් අපි දන්නවා දැන් අභිධර්මයේ වගේ විෂයක් ගත්තට පස්සේ මිනිස්සු ඒකට කැමති වෙච්ච කොටසක් ඉන්නවා අකමැති වෙච්ච කොටසක් ඉන්නවා. හැබැයි ධම්මපදයට අකමැති වෙච්ච කොටසක් බෞද්ධයන් අතර නැහැ. බෞද්ධයන් අබෞද්ධයන් අතරවත් නැහැ. අපි ගලුවොත් ධම්මපදයේ ළඟ තියාගෙන ඉන්න පාදර්ස්ලා ඉන්නවා. ධම්මපදයේ කවි ඔක්කොම පාඩම් මුස්ලිම් මේ කට්ටිය ඉන්නවා. එතනින් ගියාට පස්සේ ඒ ධම්මපදයේ පාඩම් අය බෞද්ධයන් අතරත් ඉන්නවා. ඒතර මේ ධම්මපදය කියන පොතක් ළඟ තියාගත්තට පස්සේ ඒක මම මේ අත්දැකීමෙන් කියන්නේ. Tamanne මොනවා හරි දුකක් ආපු වෙලාවට මේක පෙරලා බලනකොට ඒ දුක නිවිලා යනවා. ඇයි ඒ? අපිට අදාළ එහා සමාන කාරණයක් මේක කොහේ හරිම තියෙනවා. ඒ ප්‍රශ්නෙට අදාළ සමාන බුදුහාමුදුරුවෝ දීපු කෙටි පිළිතුරක් මේ පොතේ කොහේ හරි තියෙනවා. Tamanට තේරෙන භාෂාව. දැන් මේ ධම්මපදයේ ලෝකේ භාෂා 35කට වඩා පරිවර්තනය කරලා තියෙනවා. භාෂා 35කින්ට වඩා ලෝකේ ධම්මපදයේ පරිවර්තනය කරලා තියෙනවා. එතනින් ගියාට පස්සේ ඒ Taman මේ ධම්මපද ගාථාවේ එකෙල්ලෙම කිසිම ආගමක් ගැන සඳහන් වෙන්නේ නැහැ. ඒ තියෙන මිනිස්සෙක්ට දුක ඇති වෙච්ච අවස්ථාවකට මිනිස්සෙක්ට සතුට ඇති වෙච්ච අවස්ථාවට ඒ ආරම්භය බුදුන් වහන්සේ කියපු කෙටි වාක්‍ය ටික. හැබැයි ඒකේ මහා පුළුල් අර්ථයක් තියෙනවා. බුදුහාමුදුරුවෝ කියන වචනයක දැන් අපි මුහුද උඩින් අපි ගියොතින් ගමන් කරෝතින් බෝට්ටුවකින් අපිට මේ මුහුද ප්‍රදේශේ පේනවා අපි යන ප්‍රදේශේ. ඒ වගේම මේ මුහුදේ අපි යන ප්‍රදේශේ අපිට නොපෙනෙන ප්‍රදේශයකුත් තියෙනවා. ඒක බලන්න පුළුවන් ඩයිවිං කරන අයට. ඒගොල්ලෝ එතනින් මුහුදට බැස්සොත් එයාට උඩ පෙනුනට වඩා විචිත්‍රවත් ලෝකයක් මුහුද යට නිර්මාණය වෙනවා. ඒ වගේම උඩ තියුණට වඩා මහා සහැල්ලු ගතියකට වඩා මහා ලොකු පීඩනයක්. ඒ පීඩණයට ඔරොත්තු දීමේ හැකියාවක් යට යනකොට තියාගන්න වෙනවා. ඒ පීඩණයට ඔරොත්තු දෙන්න පුළුවන් අය ඊටත් වඩා මුහුදු පතුලටම කිමිදෙනවා. ඒ වගේ තමයි මේක. නිසා බුදුහාමුදුරුවන්ගේ මේ දහමේ තියෙන ගුණයක් පච්චත්තං වෙදිතබ්බෝ විඤ්ඤෝහිති. Tamanට තේරෙන ප්‍රමාණයට තමයි උගල් තේරුම් ගන්න වෙන්නේ. දැන් බුදුහාමුදුරුවෝ මේ දහම කියනකොට කියනෝනේ මේ දහමේ ගුණ හයක් ස්වාක්කාතයි. මනාකොට කියා දීලා තියෙන්නේ. සම්දිට්ඨිකයි. මේකේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අකාලිකයි. කාලයකට අයිති නැහැ. ඒ බුදුදහම මේ ලෝකේ හැම දෙයක්ම කාලයකට අයිති. හැබැයි දහම සත්‍ය විශ්ව සත්‍ය කාලයකට අයිති දෙයක්. මේක අකාලිකයි. මේ දහම අකාලික. මේ වචන විතරක් නෙවෙයි දහම. වචන අභිභවා ගිහිල්ලා තමයි දහම පවතින්නේ. ඊළඟට ඒහි පස්සේකයි බුදුහාමුදුරුවෝ ඕන කෙනෙක්ට අවිල්ල බලන්න කියන්න පුළුවන්. මම මේ කියන එක හංග ගන්න කිසිම දෙයක් ඕන කෙනෙක්ට අවිල්ල බලන්න කියන්න පුළුවන්. වැදගත්ම වචනේ තමයි මේ වචන හය අතර ඕපනයිකයි. මොන නයිකයිද? ඕපනයිකයි. බලන්න ඕන කවුරු තුලින්ද? තමා තුලින්. දැන් මෙතන මේ පින්නතුන් එනවා. මේ අයට හැමදාම එන්න පුළුවන් ශක්තිය තියෙන අය ඉඳීවිද? හැමදාම එන්න බැරි අය ඉඳීවි. ඒකට මේ ප්‍රශ්නේ. මේ පින්නතුන් අපි කියමු සති 30ක් මේක කරා කියලා 30ක් හරි 40ක් හරි. ඒ කාලය තුර මේ ධම්මපදේ අහන්න එන්නේ තමන් ගැන හොයාගන්න. කවුරු ගැන හොයාගන්නද? තමන් ගැන හොයාගන්න. හැබැයි මම ටික දවසකින් වෙන දෙයක් කියන්න. ඔබ හොයාගන්නේ මං කියන වචන වලින් ඔබ ගැන නෙවෙයි. මොකද්ද? එක්ක මං ගැන, එක්ක මේ ඔබ වටේ ඉන්න ওই පිරිස ගැන. හරිද? ඕක වෙනවා. මිනිසුන්ට ඕක ඒක දැන් මම ඒක අත්දැකීමෙන්ම දන්නවා. හැබැයි ඔබ හොඳට අද ඕපනායකයි කියන ගුණේ බුදුහාමුදුරුවෝ කියන්නේ මේක බලන්න ඕන කවුරු තුලින්ද? තමන් තුල. ඉතින් මම මේ සති 40 මේ ධම්මපදයේ කිව්වත් ඒකෙන් ඔබට ඔබ බලාගන්න නිර්මාණය කරන කණ්ණාඩියක්. ධම්මපදයේ කියලා කියන්නේ බුදුන් වහන්සේගේ හැමදහමක් මෙහෙමයි. තමන්ට තමන් බලාගන්න බුදුන් වහන්සේ කණ්ණාඩියක් නිර්මාණය කරනවා. අන්න ඒකට තමයි ධර්මය කියන්නේ. අපි කණ්ණාඩියකින් අපේ අඩුපාඩු බලනවා. කණ්ණාඩියකින් මොනවද බලන්නේ? අපේ අඩුපාඩු. දැන් මෙතෙන්ට එන කෙනෙක්ට ඕන ඒ කණ්ණාඩියට පස්සහරවල තමන්ගේ ඉස්සරහා ලස්සන නොබල ඉන්න පුළුවන්. ඒක ඇත්තටම මේ විදිහටම තියාගන්නත් පුළුවන්. හැබැයි කෙනෙක්ට ඕන නම් ඒ ඕපනායක ගුණය තමන් තේරුම් අරගෙන මේ දහමින් තමා හොයාගන්න පුළුවන්. කවුරු හොයාගන්න පුළුවන්ද? තමන් හොයාගන්න. හැබැයි දැන් අපි දැන් මේක ගොඩක් දවස් අවුරුදු දෙකක් තිස්සේ දැන් මම ආසන්න වෙන උගන්වනවා. මට මේකේ තියෙන අත්දැකීම තමයි මිනිස්සු එන්නේ දහම අහන්න තමන් ගැන හොයාගන්න. අවසානයේ හුඟාව ඉතුරු වෙන්නේ කවුද? අනුන් ගැන තොරතුරු. ඉතින් මිනිසුන්ගේ අවාසනාවන්තකම එතනින් පේනවා. මොන බකමද? ඔවුන් ආවේ මගෙන් ඔවුන් ගැන අහගෙන යන්න. ඔවුන් අන්තිමට හොයාගෙන ඉතුරුනේ කවුරු ගැනද? අනුන් ගැන. ඔබ ඒක හදවතට තට්ටු කරලා බලන්න. ඒ නිසා හොඳට මේ වචනේ ඕන ලියලා තියාගන්න. ඔබ මේ ධම්මපදය අහන්නේ ඔබ ගැන නොදන්නා දේ මේ වචන වලින් හොයාගන්න. හැබැයි ඔබ අවසානයේ ඔබ ගාව තොරතුරු තියෙන ඔබ ගැන නෙවෙයි නම් අනුන් ගැන නම් එතකොට ඔබ මොකද වෙන්නේ? දහමේ ඕපනායක ගුණය අත්දැකලා නැහැ.
ඒ නිසා ඔබට දහම තම ඥාණයෙන් ප්‍රත්‍යක්ෂ කරන්න බෑ. මේ ලෝකේ මනුස්ස කොට්ටාස දෙකක් ඉන්නවා. එකක් තමයි තමන් ගැන හොයන මිනිස්සු, අනිත් අය තමයි මොකද්ද? අනුන් ගැන හොයන මිනිස්සු. දැන් මම මෙතන කොලයක් දීලා කියනවා ඔබට ඔබ ගැන තොරතුරු ටිකක් ලියලා දෙන්න. ඔබ ගැන ඔබ දන්නා කරුණු ලියා දෙන්න කියලා. ඔබගේ තියෙන අඩුපාඩුකම්, ඔබේ තියෙන දුර්වලකම්, ඔබේ තියෙන නොහැකියාවන්, ඔබේ තියෙන හැකියාවන් ලියා දෙන්න කියලා. ඔබ ඒක පැය ගාණක් කරගෙන එක කොලයක් බොහොම අමාරුවෙන් ලියලා දෙවි. මම කියනවා අනිත් අයගේ අඩුපාඩු, අනිත් අයගේ හැකියාවන්, අනිත් අයගේ නොහැකියාවන් ලියා දෙන්න කියලා. ඔබ හෙට එළි වෙනකන් ලියනවා. ඒ තරම් තොරතුරු ඔබ ගාව තියෙනවා. ඔබ හෙට එළි වෙනකන් ලියනවා. ඒ තරම් තොරතුරු ඔබ ගාව තියෙනවා. ඒ කියන්නේ අපි පුංචි කාලේ ඉඳලා මේ දක්වාම අපිට පුරුදු වෙලා තියෙන අපි ගැන හොයාගන්න දනුන් ගැන හොයාගන්නද. දැන් අපේ හදවතට එකකව කල්පනා කරලා බැලුවොත් අපි පුරුදුනේ අපි ගැන හොයන්නද අනුන් ගැන හොයන්නද? මොකද්ද හිත කියන්නේ? ඔබගේ හිත මොකද්ද කියන්නේ? හිතට අවංකව කිව්වොත් අපි වැඩියෙන්ම පුරුදුනේ අනුන් ගැන හොයන්න. ඔබ ගැන හෙව්වා නම් මම බණ කියන්න ඕනේ නැහැ. එහෙනම් මට ඔබගෙන් බණ අහගන්න පුළුවන්. මොකක් කරගන්න පුළුවන්ද? මට ඔබගේ බණ ඔබ මේ පින්නතුන් ගැන හෙව්වා නම් ඉපදිච්ච දවසේ ඉඳලා අද වෙනකන් ඔබට බණ අහන්න දෙයක් නැහැ. ඔබේ මුළු ජීවිතේම බණ පොතක්. අයි තමුතුෙන් බණ අහන්න දෙයක් නැහැ. ප්‍රශ්නේ උනේ අපිට මෙහෙම බණ කියන්න වෙන්නේ මිනිස්සු Taman ගැන හොයාගන්නේ දන්නේ නැති නිසා. මිනිස්සු ඇබ්බැහි වෙලා තියෙනවා. මිනිස්සු ඇඩිටඩ් වෙලා තියෙනවා. මොකද්ද? අනුන් ගැන හොයන්න. ඒතර බුදුහාමුදුරුවෝ බුදුවරු මේ ලෝකේ පහළ වෙන්නේ Taman ගැන හොයන මිනිස්සු මේ ලෝකේ හිටියෝ. يعني Taman ගැන හොයාගන්න මිනිස්සු ඉන්නම් මේ ලෝකේ ඉන්නේ බුදුවරු පහළ වෙන්න ඕන. බුදුවරු මේ ලෝකේ පහළ වෙන්නේ Taman ගැන මිනිස්සු හොයාගන්න දන්නේ නැති කාලෙට. මොකද කිව්වේ? බුදුවරු මේ ලෝකේ පහළ වෙන්නේ මිනිස්සු Taman ගැන හොයාගන්න දන්නේ නැති කාලෙට පහළ වෙලා කියා දෙනවා Taman ගැන හොයාගන්න විදියක්. කවුරු ගැන හොයාගන්න විදියක්ද? මුළු මේ ධම්මපදයේම තියෙන්නේ Taman ගැන හොයාගන්න විදියක්. ධම්මපද ගාථා 400කට වඩා තියෙනවා. ඒ 400ම කියවනකොට තේරෙන එකම දෙයක් තමයි අපිට අපි ගැන කියන ඒ ගාථාවේ. දැන් මේ පොත කොහෙන් පෙරලා කිව්වත් ඒක කියන්න පුළුවන්. ඒ ගාථාවෙන් කවුද කියන්නේ? අපිට අපි ගැන කියනවා. මේ ලෝකේ තියෙන ගොඩාක් සංසිද්ධි වලින් ගොඩාක් කතන්දර වලින් අපිට අපි ගැන කියන බොහොම පොඩ්ඩයි හම්බ වෙන්නේ. සමහර බුද්ධිමත් මිනිසුත් Taman ගැන හොයාගන්න සුළු කාරණා ටිකක් මේ ලෝකෙට කියලා දෙනවා. හැබැයි බුදු වෙච්ච දවසේ පටන් පිරුණුවම් පානකම් බුදුහාමුදුරුවෝ කිව්ව දහමේ එක තැනක්වත් නැහැ අනුන් ගැන හොයන්න. ඒ මුළු ඔක්කොගෙම තියෙන කවුරු ගැන හොයන්නද? Taman ගැන හොයන්න. එහෙනම් බුදුහාමුදුරුවෝ එක වචනයක් පාවිච්චි කරන්නේ නැහැ අනුන් ගැන හොයන්න කියන. අනුන්ට උදව් කරන්න කියනවා. අනුන්ට සමාව දෙන්න කියනවා. අනුන්ට යහපත් කරන්න කියනවා. අනුන් වෙනුවෙන් ඉවසන්න කියනවා. හැබැයි Taman ගැන හොයාගන්න කියනවා. ඊට මේ ලෝකේ තවත් මිනිස්සු තවත් තැනකදී දුර්වල වෙනවා. මිනිස්සු අනුන් ගැන වැඩිපුරම හොයන්නේ හොඳ දේවල් නෙමෙයි මොන දේවල්ද? නරක දේවල්. අපිට වැඩිපුරම මතක තියෙන්නේ තවත් මිනිස්සෙගේ හොඳ දේවල් මතක තියෙන ටිකයි. අපි වැඩිපුරම දන්නේ මොකද්ද? මේ මිනිස්සෙගේ දුර්වලකම් ටික. එතන මේ ලෝකේ අනුන් ගැන හොයන්න මිනිස්සුන්ගෙන් ටික දෙනෙක් ඉන්නවා අනුන්ගේ හොඳ ටිකක් මතක තියාගෙන ඉන්න මිනිස්සු. තවත් ඉන්නවා වැඩිම කොටසක් ඉන්නවා මොකද්ද? අනුන්ගේ නරක සිද්ධි ඉක්මනට මතක් වෙන මිනිස්සු. මහානේ කොට්ටාස් දෙකක ඔබ කවුද? දැන් මිනිස්සු අතර ඉන්න පුළුවන් මෙහෙමයි. අනුන්ගේ හොඳ සිද්ධිම විතරයි මතක හිටින්නේ. අනිත් නරකේ වෙච්චර මතක හිටින්නේ නැහැ. තව කොට්ටාසයක් ඉන්නවා. මොකද්ද? හොඳ එච්චර මතක හිටින්නේ නැහැ. නරකක් මොනවා හරි වැරදීමක් නොත් ඒක මතක් කර කර කියන්න මතකයි. පෝර දදා කියන්න මතකයි. එහෙම මිනිස්සු ඉන්නවා. එහෙම හිත තියනවා. එහෙම හිත තියන නිසා තමයි බණ කියන්නේ. මේ ලෝකේ එහෙම හිත නැත්තම් බණ කියන්න ඕන නැහැ. දැන් මම බණ කියන්නේ හොඳ මිනිස්සුන්ට නෙවෙයි. ඒක මම දන්නවා. මිනිස්සු හොඳ නම් අපි බණ කියන්න ඕන නැහැ. මිනිසුන්ගේ ඔන්නෝයි දුර්වලකම් තියෙන නිසා තමයි අපි බණ කියන්න ඕන. මොකද දක්ෂ මිනිස්සෙට ඒ ටික මේක ඇහුන්නේ නැතුනොත් හදාගන්න විදියක් නැහැ. හැබැයි දක්ෂ මිනිස්සේ මේ බුද්ධ වචනේ ඇහෙනකොට ඔහු එකපාරට බැරි නම් ටික ටික තමන්ගේ හිත හදා ගන්නවා. තමන්ගේ හිත ටික ටික ඔහු හදා ගන්නවා. බුදුහාමුදුරුවෝ කියන්නේ තෝකං කනේ කනේ. ටික ටික හිත හදනවා. කොහොම හදනවද? ටික ටික ඔහු මේ වචන අහලා හිත හදනවා. ඒතර අපි ආරම්භයක් ගත. ආරම්භය ඕක තමයි මට කියන්නේ. ඔබ
මේකේ මුල් දවස් ඉඳලා අවසන් දවස් දක්වා මේකේ ප්‍රයෝජනයක් ගන්න. ටික ටික මේ දහමත් එක්ක හිත හදාගන්නේ. මෙන්න මේ කාරණේ මතක තියෙන මිනිස්සෙක් විතරයි. මොකද්ද? මම සොයන්න ඕන මේ පන්තියට ඇවිල්ලා මම ගැන මිසක් තව කෙනෙක්ගේ තොරතුරු නෙවෙයි. ඕක අමතක වෙච්ච දාම ඔබ පන්තියට එන එක නතර වුණොත් හොඳයි. ඇයි ඒ? ඔබට ආව කියලා ලාභයක් වෙන්නේ අලාභයක්මයි වෙන්නේ. හැබැයි ඔබ ගැන සොයනවා නම් ඔබ ගැන හොයලා ඔබේ දුර්වලතා මේ දහමෙන් බලලා හදා ගන්නවා නම් ඔබ අවසන් වෙනතුරු පැමිණිය යුතුයි. මොකද ඔබට හිත හදාගන්න මේක උදව්වක් වෙන නිසා. මං කියන්නේ ඒකයි බුදුහාමුදුරුවෝ මා දේශනා කරන දහම සර්පෙක්. ඒක නිකක් මුතු දෙයක් නෙවෙයි, ඒක සර්පෙක්. මොකද ඕන ඒ දහමම අල්ලගෙන කෙනෙක්ට විනාශ වෙන්නත් පුළුවන්. ඕන ඒ දහමෙන් ඒ සර්පයා මොකද ඕන සර්ප විසක් ඖෂධයක් නිර්මාණය කරන්න ගන්න පුළුවන්. තමන්ගේ ලෙඩ ටික හොඳ කරගන්නත් පුළුවන්. එතන මේ ලෙඩ තියෙන මිනිසුන්ගේ ලෙඩ හොඳ කරගන්න පුළුවන් මේ දහමෙන් තමන්ගේ හිත අර ඕපනායක ගුණය තම හිත තුළින් ඉස්මතු කරන විතරයි. මොකද්ද ඕපනායකය කියන්නේ? තමා තුළින් බැලිය යුතුයි. කවුරු තුළින් බැලිය යුතුයිද? තමා. ඒක වචනේ හොඳට මතක තියාගන්න. එතන අපි ධම්මපදයේ පළවෙනි ගාථාව වෙතට යනවා. ඒක මේ ගාථාව හැම කෙනෙක්ම දන්නවා. බුදුහාමුදුරුවෝ මුලින්ම දේශනා කරන ධම්මපද ගාථාව ඒක නෙවෙයි. නමුත් මේ සියලු ගාථාවල සම්පූර්ණ අර්ථයක් දෙන්න පුළුවන් මුළු ත්‍රිපිටකයම හකුලවා කියන්න පුළුවන් මේ ගාථාවේ. මේ ගාථාව ඇතුලේ 84000ක් දේශනා වැඩ ඉන්නවා. 84000 ධර්මස්කන්ධේ පවතිනවා මේ ගාථාව ඇතුලේ. බුදුන් වහන්සේගේ අදහස මොකද්ද වෙන්නේ? කෙටියෙන් ලෝකයට මේ ගාථාව ඇතුලේ කියනවා. බුදුහාමුදුරුවන්ගේ දර්ශනය මොකද්ද? බුදුහාමුදුරුවන්ගේ දැක්ම මොකද්ද? බුදුහාමුදුරුවන්ගේ අවබෝධය මොකක්ද කියලා කෙටියෙන් ලෝකයට කියා දෙන්න බුදුහාමුදුරුවෝ හදනවා. යම් කරුණක් කරඹයක්. මේ ගාථාව දේශනා කරන්න මුල්ුණේ චක්කුපාල මහරහතන් වහන්සේ. මොකවද? චක්කුපාල. අපි මේ කතාව පැත්තට යන්නේ ටිකක් දිග කතාවක්. මනෝ පුබ්බං ගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. මනෝ පුබ්බං ගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. මොකක්ද ඒකේ තේරුම? දැන් මේ පොතේ තියෙන එක පොත්වල විවිධ තේරුම් තුන නමුත් සමාන අදහසක් පවතිනවා. සිතේ ඇති වෙන ඒක ටික අකුසල ආදීවත් චෛතසිකයන්ට සිත අධිපති කොට ඇත්තා. සිත මුල් වෙලා මේ පොත ලියලා තියෙන අනිවාර්යෙන් අපි ධර්මයේ දන්න කෙනෙක්. චෛතසික සිත් ගැන ලියලා අපි එහෙම නෙවෙයි. කෙටියෙන් මනෝ පුබ්බං ගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. හැම දෙයකටම මුල් වෙන්නේ මොකද්ද? සිතත් සිතුවිලි. හැම දෙයකට මුල් වෙන්නේ මොකද්ද? සිතත් සිතුවිලි. දෙයක සරල අදහස. ඕක ඕන කෙනෙක්ට තේරෙනවා. හැම දෙයකටම මුල් වෙන්නේ සිත හා සිතුවිලි. එතකොට හැම දෙයකටම සිත හා සිතුවිලි මුල් වෙන බව බුදුන් වහන්සේ ඉන්දියාවේදී ප්‍රථම වරට කියනවා. මොකද බුදුහාමුදුරුවෝ ජීවමාන වෙන කාලේ නොයෙකුත් දෘෂ්ටි තිබුණා. දෘෂ්ටි 62ක් තිබුණා. එතකොට ඒකෙන් ජෛන මහාවීර, ඒ කියන්නේ නිගණ්ඨ නාථ පුත්‍ර සියල්ල කය මුල් කරගෙන සිද්ධ වෙන බව පැසුවා. සියල්ල කය මුල් කරගෙන සිද්ධ වෙන බව පැසුවා. යාගේ වචනෙන් ඒකට කිව්වා කාය දණ්ඩ කියලා. ඊළාට තවත් අය නොයෙකුත් වාද කොට නැගුවා. හැබැයි ගෞතම බුදුහාමුදුරු ඉපදිච්ච ගමන් කිව්වා සියල්ල සිත මුල් කරගෙන පවතිනවා. සියල්ල සිත හා සිතුවිලි මුල් කරගෙන පවතිනවා. මනෝ පුබ්බං ගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. දැන් අපි ඊතර පදෙන් පදයට තේරුම් ගන්න බැලුවොත් බුදුහාමුදුරෝ මේ ලෝකේ ශාස්ත්‍රවරු ඉන්නවා. නබි නායක ජේසස් එතනින් ගියාම මුහම්මද් තව ඔය සාර්තුස් ඔය ආදි වශයෙන් ආගම් ගණනාවක් නිර්මාණය වෙලා තියෙනවා. ඒගොල්ලොන්ට විවිධ මතවාද තිබුණා. විවිධ මතවාද තිබුණා. බුදුහාමුදුරුවෝ පහළ වෙන්න කලින් මේ ලෝකයේ තියෙන බලගතුම අදහස තමයි මේ ලෝකේ බ්‍රහ්මයා විසින් නිර්මාණය කරා කියන එක. කවුරු විසින් නිර්මාණය කරා කියන එකද? දෙවියන් විසින් නිර්මාණය කර අදහසනේ පහු කාලීනව. බුදුන් වහන්සේගේ පරිනිර්වාණයෙන් පස්සේ ප්‍රබලම අදහස තිබුණේ බ්‍රහ්මයා විසින් නිර්මාණය කරා කියලා. මොකද බුදුහාමුදුරුවෝ උපදිනකොට ಭಾರತයේ ආගම් දෙකක් තිබුණා. එකක් තමයි ලොකු ආගම ජෛන ආගම, ඊළඟ ආගම හින්දු ආගම. ඒ දෙකම බුදුදහමට වඩා පැරණි ආගම් දෙකක්. එතකොට ජෛන ආගමේ කය මුල් කරගෙන දර්ශනයක් කිව්වා. හින්දු ආගමේ බ්‍රහ්මයා මුල් කරගෙන යම් දහමක් කිව්වා. ඒතර ඒගොල්ලෝ ඉන්දියාවේ ගොඩාක් බහුතරය බ්‍රාහ්මණ වංශිකයෝ විශ්වාස කරේ මේ ලෝක කවුරු නිර්මාණය කර එකක්ද? බ්‍රහ්මයා නිර්මාණය කර එකක් කියලා. ඊට පස්සේ පසු කාලීනව ඉපදිච්ච හැම කෙනෙක්ම කිව්වා මේක දෙවියන් වහන්සේගේ නිර්මාණයක් කියලා. කාගේ නිර්මාණයක්ද? දෙවියන් වහන්සේගේ නිර්මාණයක් කියලා.
එතකොට ඒ බලවට මේ පෘථුවියට අයිතිකාර දෙයියෝ ඉන්නවා 10ක් 15ක් ඉන්නවා. ඒ කියන්නේ මේ පෘථුවිය මාපු දෙයියෝ 10ක් 15ක් ගැන පොත්පත්වල තියෙනවා. ඒ අතර බ්‍රහ්මයෙකුත් ඉන්නවා. කවුරුත් ඉන්නවද? දැන් ඒගොල්ලෝ මැව්වා නම් ඒගොල්ලෝගේ අයිතිවාසිකම් හේ හයි කෝට් එකේ තාම කියනවා ඇති. අපි මැව්වේ කියලා. ඒතර බුදු ගෞතම බුදුහාමුදුරට වඩා වෙනස් අදහසක් දරුවා. මොකද අර අදහස මේකම කිසිම දෙයියෙක් නෑ කිසිම බ්‍රහ්මයෙකුත් නෑ මේකේ නිර්මාණය සිත මුල් කරගෙන පවතිනවා. මොකක් මුල් කරගෙන පවතිනවද? සිත මුල්. මේ විශ්වයේ නිර්මාණය සිත මුල් කරගෙන පවතිනවා. එතකොට ඒ අය කිව්වේ ඔබ දෙවියන් විශ්වාස කළ යුතුයි. ඔබ බ්‍රහ්මයා විශ්වාස කළ යුතුයි. එහෙම අදහසක් ඔවුන් දැරුවා. මොකද ඔහු තමයි ශක්තිවත් කෙනා. ඔහු තමයි සර්ව බලධාරී. එතකොට බුදුහාමුදුරුවෝ කිව්වා උඹලා බ්‍රහ්මයා නිර්මාණය නොකරව උඹලා බ්‍රහ්මෙක් වෙව. අලේ 아무ත් දෙයක්. මුළු ලෝකෙම කිව්වා බ්‍රහ්මයාට වැඳපල්ලා බ්‍රහ්මයා තමයි ලෝකේ ශ්‍රේෂ්ඨ. බුදුහාමුදුරුවෝ මොකද්ද? උඹලාට බ්‍රහ්මයෙක් වීමේ හැකියාව පවතිනවා සෑම මිනිස්සෙක් තුලම. සෑම මිනිස්සෙක් තුලම දෙවියෙක් වීමේ හැකියාව පවතිනවා. සෑම මිනිස්සෙක් තුලම බුදු වීමේ හැකියාව පවතිනවා. මොන හැකියාවද? බුදු වීමේ හැකියාව පවතිනවා. දැන් බුදුහාමුදුරුවෝ කියලා නැහැ මම විතරයි බුදු වෙන්නේ කියලා. එහෙම කියලා නැහැ. බුදුහාමුදුරුවෝ කියලා නැහැ මේ එකම දෙවියෙක් ඉන්නේ ඔහු යදලා දිව්‍ය ලෝකෙට යන්න. බුදුහාමුදුරුවෝ කියනවා ඕනම මිනිස්සෙක්ට දෙවියෙක් වීමේ හැකියාව පවතිනවා. ඕනම මිනිසෙක්ට අපාගත වීමේ හැකියාව පවතිනවා. බුදුහාමුදුරුවෝ කියනවා ඔබ දෙව්ලොව නොයන්න. ඔබ අපායට නොයන්න. ඔබ තුල දෙව්ලොව නිර්මාණය කරොත් ඔබට දෙව්ලොව මුණ ගැහෙවි. ඔබ තුල අපාය නිර්මාණය කරොත් ඔබට අපාය මුණ ගැහෙවි. ඒට මුල් වන්නේ සිතයි. ඒට මුල් වන්නේ මොකද්ද? සිතයි. ඒක හරි අමුතු පැත්තක්. මුළු ಭಾರತ දේශයේටම අලුත් අදහසක්. මුළු ලෝකෙම එකම පැත්තක් ඇද්ද බුදුහාමුදුරුවෝ කියන හැම කෙනෙක්ටම ලෝකේ නිර්මාණය කිරීමේ හැකියාවක් පවතිනවා. එතකොට අපි දැන් මේකේ ගැඹුරු පැත්ත වෙන ටිකක් නොයි ඒ කියන්නේ විශ්වීය පැත්තට ගියොත් මේ වචනේ මනෝ බුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමයා කියන එකේ දැන් අපි බුදුහාමුදුරුවෝ පැහැදිලිවම පෙන්නනවා මේ පෘථුවිය අවසන් වෙනවා. මේ පෘථිවිය විනාශ වෙනවා. මේ සෞරග්‍රහ මණ්ඩලය විනාශ වෙනවා. දැන් මේ කතා කරන්නේ සම්මුතිය පැත්ත. සම්මුතියෙන් අපිට ඉරක් තියෙනවා, හඳක් තියෙනවා, වෙන ග්‍රහ තාරකා තියෙනවා, ඊළඟට දිව්‍යමය තල තියෙනවා, එහෙම තියෙනවා. ඒතකොට ඒවයි විනාශයක් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. බුදුහාමුදුරුවෝ කියනවා ඒවා විනාශ වෙන්නේ හිතට අනුව. මොකකට අනුවද විනාශ වෙන්නේ? හිතට අනුව. දැන් මම ඒක පැහැදිලි කරලා දෙන්නම්. මිනිස්සුන්ගේ ආයුෂ අඩු වෙනවා. මොකක් අඩු වෙනවද? ආයුෂ අඩු වෙන්න පටන් ගන්නවා. මිනිසුන්ගේ ආයුෂ කලකදී වැඩි වෙන්න පටන් ගන්නවා, කලකදී අඩු වෙන්න පටන් ගන්නවා. බුදුහාමුදුරුවෝ කියනවා මේ මිනිසුන්ගේ ආයුෂ අඩු වෙන්නේ හිත නිසාමයි, සිතුවිලි නිසාමයි. මනුස්ස සමාජයේ මේ පෘථිවි තලය මත මිනිස්සු රාගය අධික දේවල් වැඩිපුර හිතන්න ගත්තම. මොනවා අධික දේවල් වැඩිපුර හිතන්න ගත්තමද? ඒ කියන්නේ ආසාවන් වැඩි කරගත්තම. දේශය වැඩි කරගත්තම. මෝහාන්ධකාරය මිනිස්සු බහුතරයක් හැමෝම වැඩි වෙන්නේ නැහැ කවදාවත් පෘථිවි තලයේ බහුතරයක්. ඒ කියන්නේ 60 60 70 ඒ පිටිස වැඩි වුණාම මේ පෘථිවි තලයේ ලෙඩ රෝග වැඩි වෙන්න පටන් ගන්නවා. මොන රෝග වැඩි වෙන්න පටන් ගන්නවද? ලෙඩ රෝග වැඩි වෙන්න පටන් ගන්නවා. ඒකට හේතුව මිනිසුන්ගේ හිතේ ඇති වෙන මොකද්ද? ආසාවන්. මිනිසුන්ගේ හිතේ ඇති වෙන මොකද්ද? ආසාවන්. දැන් අපි ගත්තොත් අපි ඉන්න ජීවිතෙන් උදාහරණයක්. අපි දන්නවා මීට මේ පෘථිවි තලයේ මත තියෙන ලිඛිත සාක්ෂි මේ අවුරුදු 500ක් 600ක් ඇතුළත ලෝකේ හැම රටකම වගේ පවතින ලිඛිත සාක්ෂි. ඒවෙන් ගත්තොත් මීට අවුරුදු 1000කට කලින් මීට අවුරුදු 500කට කලින් මිනිසුන්ගේ ආයුෂ මීට වඩා වැඩි. දැන් ලංකාවේ මහා වංශේ පොත්පත්වල තියෙනවා. ඊළඟට චීනයේ පාහියන් ලියපු මේ පොත්පත්වල තියෙනවා මනුස්ස ආයුෂ. ඒ තරම් බෙහෙත් ඒ කාලේ මේ ලෝකේ මෙච්චර බෙහෙත් තිබිලා නැහැ. මෙච්චරම බෙහෙත් ඒ ලෝකේ තිබිලා නැහැ. ඒ කාලේ තිබිලා තියෙන මේ සාක වලින් හදාගෙන බොහොම කෙටියෙන් තියෙන ලෙඩ ටික හොඳ කරගන්න විදියක්. එතකොට මේ කාලේ මිනිස්සු වයසට යනකොට ඉක්මනට මේ ධනෙ සමහරු ඒ තරම් පිරිසකට හැදිලායි කියලා ආරංචි වෙන්නේ නැහැ. එහෙම ආරංචියක් නැහැ. නමුත් ඒ අවුරුදු 500 අතර කාලේ ඉඳලා මේ ලං වෙනකොට මේක 2016 වෙනකොට මිනිස්සු මොකද වෙන්නේ? ලෝකෙ වේගයෙන් දියුණු වෙන්න පටන් ගත්තා. මිනිස්සුන්ට ඉක්මනට තමන්ගේ ආසාවන් තෘප්තිමත් කරගන්න ඕන වුණා. ඒක මනුස්ස සමාජයේ බහුතරයකට ආසාව පැන නැග්ගා. ඒ පැන නැගින්න මොකද වෙන්නේ? බෙහෙත් තුණ්ඩුව වැඩි වුණා. මොන තුණ්ඩුවට වැඩි වුණේ? බෙහෙත් වැඩි වුණා.
ඒ වගේම මිනිසුන්ගේ කොච්චර බෙහෙත් වැඩි වුණත් ලෝකේ කොච්චර දියුණු වුණත් ඊට සාපේක්ෂව මිනිසුන්ගේ ආයුෂ අඩු වුණා. මේ සාපේක්ෂව මිනිසුන්ගේ ආයුෂ දැන් බලන්න ඉස්සර කාලේ දැන් මේට අවුරුදු 70කට 80කට කාලේ එන අපේ සීයලා ආච්චිලාගේ යුගයේ ඒගොල්ලන්ට මහා කොන්ක්‍රීට් ගෙවල් බාත්රූම් ඕනද එහෙම ඕන නැහැ. ඒගොල්ලන්ට පුළුවන් කැලේට ගිහිල්ලා එහෙම සතුටු වෙන්න. ඒගොල්ලන්ට පුළුවන් මේ වත්තේ තියෙන ටිකක් කාලා මේ දින 365 ගත කරන්න. ඒ තරම් ලොකු බලාපොරොත්තු නැහැ. එහෙම එකක් තිබිලා නැහනේ. හැබැයි ඒ තරම් ලොකුවට ලෙඩ රෝග තිබිලා නැහැ. එහෙම ආරංචි වෙන්නේ නැහැ. දැන් අපි සමහර ආච්චිලා ඉන්නවා අපිටත් වඩා හොඳ හයියට ඉන්නේ. එහෙම ඉන්නවා. ඒද? නමුත් දැන් මේ යුගයට වෙනකොට මොකද වෙන්නේ? මිනිස්සුන්ගේ ආසාව ඊට සාපේක්ෂව ටිකක් වැඩි වෙලා මේ පෘථිවි තලය මත. එතකොට මොකද වෙන්නේ? ඊට සාපේක්ෂව ලෙඩ රෝග වැඩි වෙලා, මානසික ආතතිය වැඩි වෙලා, ඒ වගේම අවුව වැඩි වෙලා, අවුරස්මිය වැඩි වෙලා, අකලට වැසීම වැඩි වෙලා. එතකොට මිනිස්සු ඔක්කොම හොයනවා වැස්ස වැඩි උනේ ඇයි මේ කාලෙට? මිනිස්සු ඔක්කොම හොයනවා ඇයි අවුව වැඩි මේ කාලෙට? මේයි ස්වභාවදා විපත් කියලා හොයනවා. නමුත් ඒ විපත ඔක්කොම තියෙන්නේ කොයි තුලද? බාහිරේවට හොයන්න බෑ. ඒක තියෙන්නේ Taman ළඟ. මිනිස්සු ඒකට උත්තරය හොයන්නේ මේ පෘථිවි තලය මත ඇවිදලා. මිනිස්සු ඒකට උත්තරය හොයන්නේ මෙතනින් අඩි 1000ක ඕෂෝන් ස්තරය තියා බලාගෙන ඉඳලා. නමුත් ඒ ප්‍රශ්නේ තියෙන්නේ කොතනද? හිත තුල. බෝක කිව්වා මීට අවුරුදු 2600කට කලින් කවුද? ගෞතම බුදුහාමුදුරුවෝ. හිත මුල් කරන් සියල්ල පවතින බව. එතන මනෝ පුබ්බංගමා ධම්මා. හැම දෙයකටම මුල් වෙන්නේ සිත හා සිතුවිලි. එතකොට මේ අපේ ආයුෂ පිරිහීමට මේ පෘථිවි තලයේ මත මේ ස්වභාව ධම් විපර්යාස මේ තරම් වැඩි වීමට එන්න වැඩි වෙනවා මිසක් එන්න අඩු වෙන්නේ නැහැ. දැන් අපි ගත්තොත් මීට අවුරුදු 10ක 15ක කාලය තුල ගත්තොත් පෘථිවි විපර්යාස මේ අවුරුදු 3-4ට වඩා අඩුයි. නමුත් ඕක එන්න දියුණු වෙන්න ලෝකේ දියුණු වෙනවයි කියලා මිනිස්සු කියන්න ස්වභාවික විපර්යාස අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනවා. වැඩි වෙනවා. ඒතර බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්නනවා මිනිසුන්ගේ මේ රාග දේශ මොහ හිත්වල වැඩි වෙලා යනවා. මනුස්ස ආයුෂ අවුරුදු 10ට බහිනවා. අවුරුදු කීයට බහිනවද? 10ට බහිනවා. ඒක දැන් අපිට නෑ කියන්න කාටවත් බෑ. මේ පෘථිවි තලයේ මත තියෙන ලිඛිත සාක්ෂි ටික අරගෙන මීට අවුරුදු 50කට කලින් හිටපු කාලේ මිනිසුන්ගේ ආයුෂයි අද කාලේ මිනිසුන්ගේ ආයුෂයි 100කට විතර කලින් ආයුෂයි තියෙන දත්ත ටික අරගෙන බැලුවා මේ පස්තාරය අඩු වෙනවා. ගෞතම බුදුහාමුදුරුවෝ ජීවමාන කාලේ මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 120යි බොහෝ මිනිස්සු 100කට වඩා හිටියා. ගෞතම බුදුහාමුදුරුවෝ අඩු ආයුෂින් පිරිනුවම් පෑවේ. 100කට වඩා මිනිස්සු හිටියා. දැන් ඒ කාලේ මිනිස්සු 100ක් ගත්තොත් 100කට වඩා ඉන්න පිරිස 60කට වැඩි. අද කාලේ මිනිස්සු 100ක් ගත්තොත් 100කට වඩා ඉන්න පිරිස එකකට වැඩි. 101ක් දෙකක් යන්තම් එක්කෙනෙක් අදිනවා. 100කට වඩා ඉන්න පිරිස 100කට අඩුවෙන් ඉන්න පිරිස 99යි. සමහර වෙලාවට 18990ක් එන්නත් පුළුවන්. 99ක් එන්නත් පුළුවන්. ඒ මොකද ඒ කාලේ එතකොට බහැලා තියෙනවා. ඒක කාටවත් දැය කියන්න බෑ. ඒකට හේතුව බුදුහාමුදුරුවෝ හිත. ඒකට හේතුව මොකද්ද? මේ මනුස්ස සමාජ මිනිසුන් පරිහරණය කරන තමන්ගේ හිත. ඒ හිතවල ආසාවන් බහුල වෙලා. මොකක්ද බහුල වෙලාද? ආසාවන් බහුල වෙන්න ආසාවන්. එතකොට අවුරුදු 10ට බහිනවා. දැන් අපිට ඉස්සරහට එන પરම්පරාවට මේ අපේ ආසාවන් අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි 160කට වැඩි ප්‍රමාණයකට ආසාවන් වැඩි වෙනවා. කීප දෙනෙක් ඉන්න පුළුවන් අපිටත් වඩා ආසාව අඩුවෙන් තියෙන. නමුත් සම්භාවිතාවයක් වශයෙන් ගත්තොත් ඒ පෘථිවි තලයේ ඉන්න මනුස්ස කොට්ටාසේ වැඩි පිරිසකට මේ දැන් තියෙන මිනිසුන්ට වඩා ආසාවන් වැඩි වෙනවා. තව අවුරුදු 500ක් යනකොට තව 100කට එහා ඉන්න මිනිසුන්ට වඩා ආසාවන් වැඩි වෙනවා. හැමදාම මේ ලෝකේ පෘථිවියේ කොච්චර ආවුස අඩු වුණත් ආසාවන් අඩු මිනිස්සු ටික දෙනෙක් නැති වෙන්නේ නැහැ. ඒගොල්ලෝ ලෝකේ ඉන්නවා. හැබැයි සම්භාවිතාව කියලා යනවා. ආසාවන් වැඩි වීමේ සම්භාවිතාව අපි ඕනම තැනක දන්නවා. ඕනම දෙයක දන්නවා. වැඩි පිරිසක් ක්‍රියාත්මක වෙන දෙයට මොකද වෙන්නේ? හිස නමන්න වෙනවා. දැන් අද රැලි දෙකක් තියෙනවා. කිරුළපණ එකක් තියෙනවා. ගාල් එකක් තියෙනවා. ඔය වැඩි පිරිස වුණොත් ගාල්ලේ නිකම්ම අනිත් අය නැමෙන්න වෙනව. නැත්තම් පැවැත්මක් නැහැ. මෙහෙ වැඩි වුණොත් ඒගොල්ලන්ට නැමෙන්න වෙනවා. ඒක නිසා ඔය කරන්න හදන්නේ. ඒ වගේම මේ පෘථිවියේ ස්වභාවය. මිනිස්යාගේ හිතවල ආසාවන් වැඩි වුණොත් හොඳ මිනිස්සු ටික දෙනා වෙනුවෙන් පෘථිවියට ඉවසන්න බෑ. මොකද වෙන්නේ? පෘථිවියට සිද්ධ වෙනවා ඒ අයට කරන්න, ඒ අයට සමාව දීලා, එයාට සමාව වෙන්න කියලා ස්වභාව දහම විපත් වැඩි කරන්න. ඒ වැඩි කරන්නේ පෘථිවිය නෙවෙයි. කවුද? මිනිසුන්ගේ හිත. ඒ වැඩි කරන්නේ අපි හිතන පෘථිවිය කියලා, මේ හුළඟ කියලා නෑ. ඒ මිනිසුන්ගේ හිතින්මයි ඒක වැඩි වෙන්නේ.
පෘථුවිය එහෙම වැඩි කරනවා නම් ඇග්‍රීමන්ට් එකක් ගහලා කලකදී අඩු කරන්න පුළුවන්. නමුත් මිනිස්සුන්ගේ හිතින් මේක වෙනවා නම් වෙන කරන්න දෙයක් නැහැ. හිත හදා මේ පෘථුවිය මේ තරමට හරි තියෙන්නේ තාමත් ආසාව වැඩි මිනිස්සු ආසාව අඩු මිනිස්සු ටික දෙනෙක් මේ පෘථුවියේ ඉන්නවා. ඒ නිසා මේ පෘථුවිය තලයේ මේ පඨවි ආපෝ තේජෝ වායෝ තුල අර මේ හොඳ මිනිස්සුගෙන් නිකුත් වෙන සිතුවිලි ධාරාව නිසා මොකද වෙන්නේ මේ පෘථුවිය සන්තුලනය වෙලා පවතින්නේ. නරක මිනිසුන්ගෙන් සිතුවිලි උපදිනවා. ඒ සිතුවිලි වල පඨවි ආපෝ තේජෝ වායෝ අලුතෙන් උපදිනවා. හොඳ මිනිසුන්ගේ සිතුවිලි උපදිනවා. ඒ තුල පඨවි ආපෝ තේජෝ වායෝ උපදිනවා. ඒ දෙක තුල මොකද වෙන්නේ? ඒ දෙක තුල පෘථුවිය මේ බැලන්ස් වෙනවා. යම් අවස්ථාවක මේ ලෝකේ ආසාවන් වැඩි මිනිසුන්ගේ සිතුවිලි වැඩි වෙච්ච ගම පඨවි ආපෝ තේජෝ ඒ සිතෙන් මොකද වෙන්නේ? අර ආසාවන් වැඩි වීමේ ප්‍රතිශතයට අනුලෝම සමානුපාතිකව නිෂ්පාදනය වෙනවා. ඒතකොට නිකම්ම මේ පෘථුවියේ අවුව වැඩි වෙනවා. ආසාවන් වැඩි කියන්නේ සිතේ තේජෝ ධාතුව වැඩි. රස්නේ ගතිය වැඩි. ආසාවන් අඩුයි කියන්නේ සිතේ සීතල ගතිය වැඩි. ඒ දැන් අපි දන්නවා අපි දෙයක් දන් දුන්න වෙලාවට අපිට කූල් එකක් වගේ දැනෙනවා. හරි සතුටක් දැනෙනවා. අපි දෙයක් එකතු කරගන්න යන වෙලාවට අපි ලොකු ටෙන්ෂන් එකක් දැනෙනවා. අපිට ඒක රැක ගැනීම අරගලයක් පවතිනවා. එතකොට හරියට අර බුදුහාමුදුරුවෝ වචනේ ගත්තොත් මේ පෘථුවි මහා පෘථුවියේ පැවැත්මම හිත මත පිහිටා පවතිනවා. මොකක් මත පිහිටා පවතිනවද? මිනිස් හිත මත පිහිටා පවතිනවා. බලන්න මනෝ පුබ්බංගමා ධම්මා කියන ගාථාව උඩින් ගත්තම තව තව යටට යන ඊටත් වඩා විශාල ගැඹුරක් ඔකේ පවතිනවා. ඒ කියන්නේ මේ ලෝකෙට මුකුත් සර්ව බලධාරී දෙයියෙට කරන්න බෑ. මේ ලෝකෙට මුකුත් జగතෙට කරන්න බෑ. හැබැයි මනුස්ස හිත්වලට මේ ලෝකේ ලස්සන කරන්නත් පුළුවන්. මේ ලෝකේ විනාශ කරන්නත් පුළුවන්. ඒක මනුස්ස සිතක් මත පවතිනවා. ඊළඟට මේ ලෝකේ මිනිස්යන්ගේ අවුරුදු 10ට බැස්සම ගෞතම බුදුන් වහන්සේ දේශනා කරනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මෙන්න මෙහෙම මොකද්ද? මහා යුද්ධයක් ඇති වෙනවා. මහා මිනිසුන්ට ආසාවක් නැති වෙනවා තමන්ගේ බලය වැඩි කරගන්න. බලය වැඩි කරගන්න ආසාවක් ඇති වෙනවා. ඒ ආසාව ඇති වෙන්නේ බල්ලන්ට නෙවෙයි. ඒ ආසාව ඇති වෙන්නේ මිනිස්සුන්ට. මේ පෘථුවියේ බලය පවතින්නේ තිරිසන් සත්තුන්ට නෙවෙයි. මේ පෘථුවියේ බලය පවතින්නේ මනුස්ස හිතක් තියෙන. බල්ලෙක්ගේ හිතකට කරන්න පුළුවන් ලොකු දෙයක් නැහැ. ඒවා හැමතිස්සෙම රාග දේශ මොහ පවතින්නේ. ඒගොල්ලන්ට මේ තිරිසන් ලෝකයටත් පෘථිවි තලයේ මත පවතින්න පුළුවන් මනුස්ස හිතන පතන ආකාරයට අනුව තමයි. අපි කොතෙක් කිව්වත් අනිත් සත්තුන්ට පැවැත්මක් නැති බව අපිට තේරෙනවා. අපි හොඳ විදියට හිතුවොත් ඒගොල්ලොන්ගේ පැවැත්ම වැඩි වෙනවා. අපි නරක විදියට හිතුවොත් ඒගොල්ලොන්ගේ පැවැත්මක් අඩු වෙනවා. මොකද ඒගොල්ලෝ හොඳ විදියට හිතන්න දන්නේ නැහැ. ඒගොල්ලෝ මොන විදියට හිතන්න දන්නේ නැද්ද? හොඳ විදියට. ඒගොල්ලෝ අපේ පිහිටෙන් මේ පෘථිවිය මත ඉන්න අය. ඒගොල්ලොන්ගේ හිත මුල් කළ ලොකු දෙයක් කරන්න බෑ. ඒගොල්ලොන්ගේ ජීවිතේ සෑම සතෙක්ගේම ජීවිතේ හිත මුල් කරලා පවතිනවා. බල්ලෙක්ගේ පූසෙක්ගේ වුණා. දැන් බල්ලෙට හිතුනෙන්නේ ඌ කන්නේ. ඒ කියන්නේ ඒක නම් බල්ලටත් කැමට මුල් වෙන්නේ මොකද්ද? හිත. ඒත් මනෝ පුබ්බංගමා ධම්මා වචනේ බල්ලෙට්ට සාධාරණයි. දෙවියෙට්ට සාධාරණයි. එතන මේ පෘථිවි තලයේ අපි ඉන්නේ මේ මිනිස්සුත් එක්ක අපි කතා කරන්නේ. දැන් මේ මනුස්ස පරිණාමයක් ගැන කතා කරන්නේ. එතකොට මොකද වෙන්නේ? බල්ලෝ පූසෝ කියන එක එච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. ඒගොල්ලෝ අපේ හිත මත ඒගොල්ලෝගේ පෘථිවියේ ජීවය රඳා පවතිනවා. බලන්න අපේ ආසාව වැඩි වෙන්න ඒගොල්ලෝ ජීවත් වෙන පරිසරය අඩු වෙනවද වැඩි වෙනවද? අඩු වෙනවා. මේට අවුරුදු 200කට කලින් අලි ජනග්‍රහණය අදාළි ජනග්‍රහණයෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒකෙන්ම අපිට තේරුම් ගන්න පුළුවන් මිනිසුන්ගේ ආසාව අඩු වෙලාද වැඩි වෙලාද. මේවෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවම 10ට බහිනවා. කීයට බහිනවද? 10ට බහිනවා. ඒක කියන්න කලින් තා පොඩි දෙයක් කියන්න ඕනේ. මං කව මේ පෘථුවිය විනාශ කරන්නේ මිනිසු මිසක් සත්තු නෙවෙයි. මේ පෘථුවිය විනාශ කරන්නේ බලයට තණ්හාව තියෙන මිනිස්සු. මොනවට තණ්හාව තියෙන මිනිස්සුද? බලයට තණ්හාව තියෙන මිනිසුන්ට තමයි දේශපාලඥයෝ කියන්නේ. කවුද කියන්නේ? දේශපාලඥයෝ. හරියන්නේ. එතකොට පින්නතුනේ ඒක හොඳම අවස්ථාවක අයින්ස්ටයින් පැහැදිලි කළම කිව්වා මේ ලෝකෙට මේ දේශපාලඥයන්ගේ අතර මගේ කිසිම හොයා ගැනීමක් යන්න එපා. මොකද ඇමරිකාවේ එකලා හිටපු ජනාධිපතිගේ නම මට මතක නැහැ. එයායි මේ අයින්ස්ටයින් අතර ලොකු සමීප සම්බන්ධතාවයක් වුණා. අයින්ස්ටයින්ට ගොඩාක් ගරු කරා ඇමරිකාවේ ජනාධිපති මෙයාගේ තියෙන මේ බුද්ධිය මේ හැකියාවට. ඒතර එයා කිව්වා මේ ඇමරිකාවේ ජනාධිපති අයින්ස්ටයින්ගෙන් ඉල්ලීමක් කරා මේ ලෝකයම යටත් කරගන්න පුළුවන් මොකක් හරි සමීකරණයක් හදලා දෙන්න. අපි ඒකට පරිස්සම කරන්න. හරිද? අයින්ස්ටයින් මේ වෙනකොට ඒක හොයලා තිබුණේ යාළුකම හින්දා ඒක ජනාධිපති අතරපත් කරා. ඒකට හිටපු ඇමරිකාවේ ජනාධිපති E = MC වර්ගයේ. හරිද?
ඊට පස්සේ එයා කියලා දුන්නා මේ ශක්තිය අඩු ස්කන්ධයට වැඩි ප්‍රවේගයක් දුන්නොත් ලොකු ශක්තියක් හොයා ජනිත කරන්න පුළුවන්. ඒකෙන් ලොකු විනාශයක් කරන්නත් පුළුවන්. ඒකෙන් ලොකු හොඳක් කරන්නත් පුළුවන්. ඉතින් ඒක දීලිවර වෙලා ඒක කියා දීලිවර වෙලා ජනාධිපතිට කිව්වා කවදාවත් මේ පෘථිවි තලය මත මේ සමීකරණය අත්හදා බලන්න එපා. යාළුකමට දෙන්නේ. එයා ඉල්ලීමක් කළා තියෙනවා තුන් වතාවක් යාළු පිට් එකට මම මේක දෙන්නේ. උඹට කිසි දවසක මේ සමීකරණය මේ පෘථිවි තලය මත අත්හදා බලන්න එපා. ඊට පස්සේ ජනාධිපති ඇත්තටම අත්හදා බලන්නේ ඊට පස්සේ න ජනාධිපතිගේ දත්ත ටික හම්බ වෙනවා. ඒ මිනිහට අයින්ස්ටයින් එක යාළුකම නැහැ. ඒ මිනිහා පරමාණු බෝම්බේ නිෂ්පාදනය කරන ඇමරිකාවේ. නිෂ්පාදනය කරපු දවසේ ඉඳලා මිනිහට ඕන එක තියාගන්න නෙවෙයි මොකද්ද? නිෂ්පාදනය කරනවා කියලා ආරංචි ලැබෙනොත් නැවත අයින්ස්ටයින් යවුවා. ඔය ඕකනම් කිසි දවසක අත්හදා බලන්න එපා. එයා ලියුම් ගාපුව තියෙනවා. මම ඒක දැකලා තියෙනවා. ඒක ලිඛිත ලියුම් ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ අත්හදා බලන්න එපා කියලා එයාට ලියුමක් ඇව්වා. දැන් කරන්න දෙයක් නැහැ. දැන් හොයාගෙන ඉවරයි. ඔක හංගල තියාගන්න කියලා. හැබැයි ඒක කොහෙට හරි හෙලලා ඇත්තද නැත්තද කියලා බලනකම් අර මිනිහට මොකද වෙන්නේ? පුදුම ආසාවක් වෙන්නේ මේක ඇත්තද බොරුවක්ද කියලා බලාගන්න. ඊට පස්සේ ඕස්ට්‍රේලියාවට අල්ලගෙන ආව මෙහෙන් ජපානු පැපුවා නිව් ගිනියාව පන්නනකොටම ඕස්ට්‍රේලියාව අසරණ වුණා. ඕස්ට්‍රේලියාවෙන් ඇමරිකාවට උදව්වක් ඉල්ලුවා. අන්න මතක් වුණා අත්හදා බලන්න හොඳම වෙලාව මේක හෙලනවා කොහෙද ජපානයටයි ජර්මනියටයි. ඒ වෙනකොට ඕස්ට්‍රේලියාව භාගයට යටත් වෙලා තිබුණේ ජපාන් උන්ට. ඒ කාලේ ඕස්ට්‍රේලියාවේ මිනිස්සු පොළොව යට හිටියේ. එතකොට ඇමරිකාවේ ජනාධිපති අයින්ස්ටයින්ගේ ලියුම එතකොට කිව්වා අයින්ස්ටයින් මේ වගේ ලියුමක් කියවලා තිනවා. ඔක අත්හදා බලන්න එපා. ඌට පැත්තකට දැන් අපිනේ වියදම් කරේ. ඌට පඩි ගෙවලා තිනවා රජේ. කියලා එක ගිහින් ජපානට හෙළුවා. ලක්ෂ ගාණක් එක දවසේ මැරුණා. එතකොට මේ සමීකරණය හොයන්න මුල් වෙලා තියෙන්නේ මොකද්ද? හිතක්. හිතක් මුල් වෙලා තියෙන්නේ. මොකද්ද මුල් වෙලා තියෙන්නේ? හිතක්. මම කියන්නේ තේරුම් ගන්න. ඒතර ඕකේ තියෙන අයින්ස්ටයින් පිළිබඳව ප්‍රශ්නයක් නෙවෙයි අර බල තණ්හාව තියෙන දේශපාලඥයන්ගේ ප්‍රශ්නයක්. දැන් අපි දන්නවා බල්ලෝ දෙන්නේ පොර කන්නේ නෝනේ. බල්ලෝ දෙන්නේ දැක්කට පස්සේ එහා ගෙදර කොහේ හරි බල්ලෙක් ගමනක් ගිහ වෙන බල්ලෙක් දැක්කට පස්සේ කෑ ගහගෙන එන විදිහට හිතනවා අද නම් එක බල්ලේ මැරෙයි කියලා අපිට හිතනවද නැද්ද? හිතෙනවා. කෑ ගහලා දත් පෙන්නන විදිහට හිතන එක බල්ලෙක් අද මැරෙයි. නැත්නම් දෙන්නම මැරෙයි මෙතන ෆයිට් එකක් ගියා. දැන් මුන් දෙන්න ලං වෙන්න මොකද වෙන්නේ? තව සද්ද වැඩි වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දරනමලා අර ඌ පිළිගන්නවා මම පරාජය බාර ගන්නවා. මම මොකක් බාර ගන්නවද? උඹ දිනු මට බෑ ඔතනින් එහාට. මම යනවා කියලා ඌ යනවා. දැන් දෙන්නම ආවේ අයියලා වගේ තමයි. නමුත් ඒ බල්ලෙක්ට මොලයක් තියෙනවා මට මූත් එක ෆයිට් කරන්න බෑ කියලා තේරුම් ගන්න. එතනින් පස්සේ උන් රණ්ඩු වෙන්නේ නැහැ. අපි හිතුවට ලොකු වලියක් ඇයි කියලා. එතනින් එහාට මුකුත් වෙන්නේ. නමුත් මේ ලෝකයේ මත බල තණ්හාව තියෙන මිනිස්සුන්ට ඒ බල්ලන්ට තියෙන ඒ බුද්ධිය නැහැ. උන් කෑ ගහගෙන ඇවිල්ලි ඉවර වෙලා එකෙක්ගේ ජයග්‍රහණය පිළිගන්න තරම් බල තණ්හාව ඉඩ දෙන්නේ නැහැ. හැබැයි බල්ලන්ට තියෙනවා මේක මරා ගන්න ඕන දෙයක් නෙමෙයි මූ අයියා මම යනවා. දේශපාලනඥයන්ට ඒකත් නැහැ. මේ ලෝකයේ මත මම කියන්නේ මේ ලංකාවේ දේශපාලනය විතරක් නෙමෙයි මේ පෘථිවි තලයේ මත දේශපාලනය. ඒතර මේ හැම දෙයකටම හිත මුල් වෙන 10ට බහිනවා ආවුස. 10ට බහැලි ඉවර වෙලා පින්නතුනේ බුදුහාමුදුරුවෝ කියන්නේ යුද්ධේ මේ පෘථුවියල්ලේ ගංගාව හැම තැනම මේ පෘථුවියේ අර ආසාවන් අඩු මිනිසු ටික මොකද වෙන්නේ බල තණ්හාවක් නැතු සුළු ප්‍රතිශතය අර යුද්ධ වෙලාවේ අර මහා ගිරිසිකරවල තියෙන ගල් පර්වත අස්සට යනවා කියනවා. ඇයි ඒ මිනිසුන්ට මේ ලෝකේ මරා ගන්න ආසාව එන 10ට අඩු වෙන වෙලාවෙත් ආසාව අඩු සුළු ප්‍රතිශතයක් මේ පෘථුවි තලයේ මත ඉන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ එකතු වෙලා කතා කරනවලු මොකද්ද ඒ යුද්ධයෙන් පස්සේ සතියක් විතර තියලා ඒ යුද්ධෙන් මහා ජනසංහාරයක් සිද්ධ වෙලා නතර වුණාට පස්සේ අපිට මේ මොකද්ද උනේ? එතකොට ඒ බුද්ධිමත් මිනිස්සු කීප දෙනෙක් කියලා මොකක්වත් නෙමෙයි උනේ අපේ මේ මනුස්ස සමාජයේ මේ ලිඛිත සාක්ෂි වලට බලපල්ලා. මේ තියෙන දත් වලට අනුව බලපල්ලා අපේ සමාජයේ මෙතන ඉඳලා ආසාවන් වැඩි වෙන්න පටන් ගන්නවා. මොන වැඩි වෙන්න පටන් අරගෙනද? ආසාවන් වැඩි වෙන්න පටන් බව තේරුම් ගත්ත ගමන් ඔවුන් එතන ඉඳලා කතා කරගන්නවා. අපි සුළු දේවල් වලින් ජීවත් වෙන්න පටන් ගමු. මොන දේවල් වලින් ජීවත් වෙන්න පටන් ගමුද? සුළු දේවල්. එතකොට ඒගොල්ලෝ ඊට අනුව ජීවත් වෙනකොට කලක් යද්දී ඒ හම් වෙන දරු පරම්පරාවල ආවස අවුරුදු 20ක් බවට පත් වෙනවා. කීයක් බවට පත් වෙනවද? 20යි. ඊට පස්සේ ඒගොල්ලෝ එකතු වෙලා කල්පනා කරනවා මීට කලින් හිටපු අය 10කින් කප කොටාගෙන මරන දැන් අපිට 20ක් අපි ගොඩක් කල් ජීවත් වෙලා ඒගොල්ලන්ට වඩා. මම මේක කෙටි කරලා කියන්නේ මේක විශාල දේශනයක්.
එතකොට ඒගොල්ලෝ කතා කරනවලු අපි තවත් මෙන්න මේවෙන් ආසාව අඩු කරමු කියලා. ඒ කියන්නේ දස කුසල්. ඊට පස්සේ ඔන්න ඔහොම කතා කරලා අවුරුදු 80 ඒ කියන්නේ මේ පෘථිවියත් අවුරුදු ලක්ෂයක් විතර යනකොට ඒ කියන්නේ 10ට බහලා තව ලක්ෂයක් යනකොට මිනිස්සුන්ගේ ආයුෂ එනවා කීයකටද? අවුරුදු ලක්ෂයකට. අයියේ එතකොට මොකද වෙන්නේ? ඒ මනුස්ස ආයුෂ වැඩි වෙලා ලෙඩ රෝග අඩු වෙන්න හේතු උනේ මොකද්ද? හිත මත ආසාවන් අඩු වීම. හිත මත මොකක් අඩු වීමද? බුදුහාමුදුරුවෝ පැහැදිලිව මේ බව පෙන්නලා තියෙනවා. ලිඛිත සාක්ෂි අදටත් පවතිනවා. ඒක පරිේශණයකින් ඔප්පු කරන්න පුළුවන්. අපි පොතේ තියෙන හින්දා පිළිගන්න ඕනේ නැහනේ. මේ ලෝකයේ මත දැන් ලෝකතලයේ මත තියෙන දත්ත ගෙනල්ලා පරිේශණයකින් ඔප්පු කරන්න පුළුවන්. ඒක එහෙම වෙනවයි කියලා. එතකොට ඒ සංසිද්ධියට මිනිස්සුන්ගේ ලෙඩ වැඩි වීම, එතනින් ගියාට පස්සේ මිනිසුන්ගේ ආයුෂ අඩු වීම, එතනින් ගියාට පස්සේ මිනිසුන්ගේ ආයුෂ වැඩි වීම කියන සංසිද්ධියට බලපාලා තින්නේ වෙන මොනවත්ම කාරණයක් නෙවෙයි. මනෝපුබ්බං ගමා ධම්මා. අඩු වීමටත් මනෝපුබ්බං ගමා ධම්මා. වැඩි වීමටත් මනස තමයි මුල් වෙලා තියෙන්නේ. සිත සහ සිතුවිලි තමයි මුල් වෙලා තියෙන්නේ. ඒකයි මම කිව්වේ බුදුහාමුදුරේ කියන වචනේ කෙටි. නමුත් ඔක විස්තර කරලා බැලුවොත් කෙටි. දැන් මට අදට මේ පද දෙක තව විස්තර කරන්න පුළුවන්. ඒ ගාථාව විස්තර කරන්න බෑ. ඒක ඒ තරම් පුළුල්. ඒක ඒ තරම් විශ්වීයයි. එතනින් ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ පැහැදිලිවම පෙන්නනවා මොකද්ද? මේ ආහාරවල රස අඩු වීම. ඒකත් හිත මුල් කරන් පවතිනවා. මොනව මුල් කරන් පවතිනවද? හිත. බුදුහාමුදුරුවෝ මේ හිත මුල් කරගෙන හිතේ ආසාවන් වැඩි වෙනකොට කෑම වල රස අඩු වෙනවා. අර අවුරුදු 10ට බහින කාලේ හොඳම කෑම තමයි කියන මේ අර මොනවද පොල් කුඩු කනවා වගේ. අන්න ඒ වගේ කෑමක්. ඒ පොල් කුඩු වල දැන් තියෙන පොල් කුඩු රහත් ඒ කාලෙට නෑ. ඒ කියන්නේ දැන් හරියනේ. දැන් අපේ ඉස්සර කාලේ ගත්තොත් අපේ ආච්චිලා කියනවා පැපොල් ගෙඩියක්ගේ කුස්සියේ කැපුවම එළියට සුවඳයි. දැන් අද පැපොල් ගෙඩියක් මේ ඩෙස් එක උඩ තියලා කැපුවා සුවඳ එනවා මෙතෙන්ට. එන්නේ. මීට අවුරුදු 60කට කලින් තිබිච්ච ආහාරයේ සුවඳ දැන් සෙන් කුප්පියක් කරා පැපොල් ගෙඩියට උඩින් ගහන්න ඕන කපනකොට අයිත් ගහන්න ඕනේ සුවඳ ගන්න. ස්වභාවිකව එන්නේ නැහැ. ඒව මත තේරෙනවා මේ හිතේ මනුස්සයන්ගේ ආසාව වැඩි වෙලා. ඒක බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්නනවා. අපි මේ ධම්මපදයෙන් කරන්නේ මේ විශ්වය කියවනවා. මේ අපේ පෘථිවි තලය කියවනවා. අපේ හිත අපි කියවනවා. ඒක තමයි මේ කරන්නේ. ඉතින් එහෙම පැහැදිලිව පෙන්නලා තියෙනවා. එතනින් ගියාට පස්සේ මේ පෘථිවියේ ආරම්භය. දැන් මේ ලෝකයේ මේ පෘථිවියේ ආරම්භය. දැන් මේ ඔහොම ගිහිලා 80000ට නැගලා නැවත මිනිසුන්ගේ නැවත ආසාවන් වැඩි වෙනවායි. ආසාවන් වැඩි වුණාට පස්සේ එතන එන මිනිස කොටාසෙට තේරුමක් නැහැ ආසාවන් අඩු කරන්න. ඒ බලෙන් මොකද වෙන්නේ? සූර්ය රශ්මිය වැඩි වෙනවා. ඉරවල එළිය වැඩි වෙනවා. එතකොට මේ මිනිසුන්ගේ හිතේ තේජෝ ධාතුව තව පිට වෙන අවුරුදු බිලියන ගාණක් යනකොට මොකද වෙන්නේ? විශාල රශ්මියක් මේ පෘථිවි තලය මත ජනිත වෙනවා. ඒකෙන් මේ මහා පෘථිවිය විනාශ වෙනවා. පෘථිවියේ විනාශයත් මිනිස්යාගේ හිතත් එක්ක පවතිනවා. පෘථිවියේ වැඩිවීමත් පෘථිවිය තවදුරටත් තබා ගැනීමත් ඒ වගේම මේ පෘථිවිය ඉක්මනට විනාශ කර ගැනීමත් මනුස්ස හිතට බාර දෙනවා. ඒක කරන්න පුළුවන් සර්ව බලධාරී දෙවියෙක්වත් ඒක කරන්න පුළුවන් කිසිම විශ්වීය තනි පුද්ගලයෙක් නැහැ. ඒවා මනුස්ස හිත මත තීරණය වෙනවා. මොනක් මත තීරණය වෙනවද? මනුස්ස හිත මත තීරණය වෙනවා. ඊළඟට මම මේක පැහැදිලි කරනවා මේ වචනේ මේ පෘථිවියේ නිර්මාණය. දැන් මේ ලෝකයටම තියෙන ගොඩාක් මිනිස්සුන්ට ප්‍රශ්නයක් තමයි පෘථිවියේ නිර්මාණය කොහොමද කියලා. ඒ පෘථිවියේ නිර්මාණය බිලියන ට්‍රිලියන ගානකට ඈතට යන කතාවක් නිසා කාබන් ටෙස්ටිං පරීක්ෂණයෙන්වත් හරියට ඒ ගැන කියන්න බෑ. මොකද බිලියන කොතෙක්ද කියලා කියන්න බෑ මේ පෘථිවියේ ආරම්භයට. මේ සූර්යාංගයේ ආරම්භයට ආලෝක වර්ෂ වලින් කිව්වට ඇත්තටම ඔවුන්ට ඒක හරියට තේරෙන්නේ නැහැ. මේ සෞරග්‍රහ මණ්ඩලයේ ආරම්භය මේ විශ්වයේ පැවැත්මත් හිත මත පවතිනවා. මොකක් මත පවතිනවද? බුදුහාමුදුරුවෝ පැහැදිලිව කියනවා ගින්න වැඩි වුණා මේ පෘථිවිය කපුරු පත්තු කරපු තැනක් බවට පත් වෙනවා. මොකක් පත්තු කරපු තැනක් බවට පත් වෙනවද? එහෙනම් කපුරු පත්තු කරාම මොකක්ද? අලු ඉතුරු වෙන්නේ නැහැනේ. බලන්න කපුරු පත්තු කරලා අලු ඉතුරු වෙනවද කියලා. ඒ කියන්නේ මේ පෘථිවියේ අලුවත් නැති වෙනවා. මෙච්චර විශාල හදපු බිල්ඩින් වල කලීපා වගේ කුළුණු වලවත් අලුවත් හොයාගන්න නැහැ. එවරස් කන්ද කියන්නේ මෙහෙන් ගත්තම දිල්ලියට තියෙනවා. අරහෙන් ගත්තම නේපාලයට තියෙනවා. ලංකාව වගේ 8 ගුණයක් විශාලයි. නමුත් අලුවත් හොයාගන්න නැහැ. එහෙනම් මේ මනුස්ස හිතට තියෙන බලය එසේ මෙසේ දෙයක් මෙච්චර මහා පෘථුවියක අලුවත් ඉතුරු නොකර ගිනි තියන්න පුළුවන් හැකියාවක් ඔය හිතවල තියෙනවා. මෙච්චර මහා පෘථුවියක අලුවත් ඉතුරු නොකර
ගිනි තියන්න පුළුවන් හැකියාවක් මනුස්ස හිත්වල පවතිනවා. ඒ වගේම ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියනවා ඊට පස්සේ ඒ ඔක්කොම මැරිලා කාලයක් ඒ විඥාන ධාරාව ප්‍රීති බක්කා භවිස්සාමි දේවාබස්සරා යත ආබස්සර කියන ලෝකයක් තියෙන එක මේ වගේ පඨවි ආපෝ තේජෝ ආයෝ වැඩි ලෝකයක් නෙමෙයි. මේ වගේ ඉරකින් ආලෝකය ලැබෙන ලෝකයක් නෙමෙයි. ඒක මානසික ලෝකයක්. මොන ලෝකයක්ද? ඒකේ තියෙන මේ පඨවි ආපෝ තේජෝ සියුම්. ඒකේ මේ අපේ හිත අපිට පේන්නේ යන හිත අරූපාවචරයි. ඒක අරූපාවචර ලෝකයකට ආසන්නයි. නමුත් රූප වල යම් පැවැත්මක් පවතිනවා. සියුම් රූප වලපත් පැවැත්මක්. එතන පංච උපාදානස්කන්ධයම තියෙනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන. ඔන්න ඔතන කල්ප ගානක් සත්තු එකතු වෙලා ජීවත් වෙනවා. ඒ කියන්නේ මේ ලෝකයේ හැට පේන නොපෙනෙන ඔක්කොම සත්තු මේ පෘථිවි තලයේ මේ සෞරග්‍රහ මණ්ඩල විනාශෙදී ආබස්සර කියන මානසික ස්වභාවයටපත් වෙනවා. එතෙන්දී අර ඝන කෑම ඕනේ නැහැ. හිතේ සතුට තමයි ඒ ලෝකේ ආහාරය. දැන් මේ ආබස්සර ලෝකේ ගති අපි ගාව තියෙනවා. ආබස්සර ලෝකේ අපි ගොඩාක් සතුටින් ඉන්න දවසට අපිට කන්න ඕනද? දැන් දරුවෙක් හොඳට විභාගේ පාස් වෙච්ච දවසට Tamanට කන්න ඕනද බඩගිනේද? නෑ. ඒතකොට මේ බඩගින්න නැති වෙලා තියෙන්නේ නොකාපු නිසාද සතුට නිසාද? සතුට නිසා. ඔන්න ඕකේ ලොකුම ගුණය තියෙන ආබස්සර ලෝකයේ තුල. දැන් මේ මේ මනුස්සයන්ටත් පුළුවන් ආබස්සර ලෝකෙට දැන් උනත් යන්න. ඒකත් හැකියාවක් තියෙනවා. ඒ හැකියාව තමයි මේ මනස ආබස්සරමේ ස්වභාවයට ගන්න පුළුවන්. මේ මනස ආබස්සරමේ ස්වභාවයට ගන්නකොට ඇඟෙන් ආලෝකය විහිදෙනවා. මේ ඇඟෙන් එළිය විහිදෙනවා. කියන්නේ දැන් යමෙක් ඒ මානසික ස්වභාවයට මේ මනුතල ලෝකයේ ඉඳලාපත් වුණොත් ඔහුගේ ඇඟෙන් ආලෝකය විහිදෙනවා ඒ ධානයට යන වෙලාවට. ඇත්තට මේක එහෙම වෙන මිනිස්සු මට මුණ ගැහිලා තියෙනවා. ඒකයි මම කියන්නේ. ඒ කියන්නේ එහෙම වෙන මිනිස්සු මට මුණ ගැහිලා කතා කරලා තියෙනවා ආලෝක විදා අපි ඒව වැඩි කියන්නේ නැහැ. මොකද ඒක කීප දෙනෙක් විතරයි මානසික ස්වභාවය ඉස්මතු කරගන්නේ. අනිත් මිනිස්සුන්ට එහෙම ඉස්මතු කරගන්න බෑ කාර්යබහුලයි. මොකක් නිසාද? කාර්යබහුල නිසා. ඔබ තුල තියෙන ඔබ ඇඟෙන් එළිය විහිදවීමේ හැකියාව. එතකොට අන්න ඒ වගේ එළියක් විහිදවගෙන තමයි ආබස්සර ලෝකේ අනන්ත අප්‍රමාණ සත්තු ඉන්නේ. ඒකේ ඉන්නවා නිරේ ඉඳලා ගිය සත්තු. ඒකේ ඉන්නවා දෙව්ලොව ඉඳලා ගිය සත්තු. ඒකේ ඉන්නවා මනුස්ස ලෝකේ ඉඳලා ගිය සත්තු. ඒකේ ඉන්නවා තිරිසන් ලෝකේ ඉඳලා පේන තිරිසන් සත්තු අනන්ත අප්‍රමාණයි. කොතෙන්ද කියන්න බෑ. දැන් මේ ටයිල් එක පොළොවේ යටට හැරුවොත් මේකේ කොච්චර සත්තු ඉන්නවද කියලා අපිට කියන්න පුළුවන්කම මහ පෘථිවි තලයේ මිනිසුන්ට වඩා වර්ග අඩියක් තුල සත්තු ඉන්නවා. නොපෙනෙන සත්තු. අන්නේ ඔක්කොම සත්තු විනාශ වෙනවා. මනුස්ස හිතේ විනාශයත් එක්ක. ඒ ඔක්කොම ආබස්සර ලෝතලය තුල පවතිනවා. එතකොට මොකද වෙන්නේ? කාලයක් යද්දී මොකද වෙන්නේ? අර හිටපු සිතුවිලි පැන නගිනවා ඒ ලෝකෙදි. මනුස්ස ලෝකයෙන් ආපු අයට හිතනවා අම්මෝ එතනම හිටියනම් හොඳයි කියලා. එන මනුස්ස ආසාව දිව්‍යංග ලෝකයෙන් ආපු අයට එතනම දැන් මේ පින්නතුන් ගියා කියන්නේ හොඳ 5 ස්ටාර් හොටෙල් එකකට. එතන කියනවා අපි උඹලට නිකන් ඉන්න දෙනවා ජීවිත කාලෙ මේක ඇතුලේ. ඒත් අර කබල් ගෙදර මතක් වෙන්නේ නැද්ද? අන්න ඒ වගේ සිද්ධියක් වෙනවා. 5 ස්ටාර් හොටෙල් එක ගෙවලා යන්න මම හිතන්නේ ලක්ෂයකට වඩා වැඩි වෙන්න පුළුවන් දවසකට. ඒත් ඒකේ මැනේජර් ඇවිල්ලා කියනවා උඹලා වාසනාවන්ත මිනිස්සු. මම උඹට ජීවිත කාලෙම මේ හොටෙල් එකේ කාමරේ හොටෙල් එකේ කෑමයි දෙනවා. ඒත් අර කබල් ගෙදර හොඳ නැද්ද ඊට වඩා. අන්න ඕකම වෙනවා ආබස්සර ලෝකින සත්තුන්ට. ඒගොල්ලන්ට ආපු තැනට යන්න ඕන වෙනවා. මොන තැනට යන්න ඕන වේද? අර 5 ස්ටාර් හොටෙල් එක අත්හැරලා නැවත අර කුණු කහනුවට යන්න ඕන වෙනවා. නැවත ලුණුයි බතුයි කන්න ඕන වෙනවා. කොච්චර කෑම තියෙනවද? කොච්චර අත පිහදානක් කියන සීතල කරපු ටවල් එක. අත හොදන්න කියන දෙහි බලුවක් දාපු එක. ගෙදර ගේන අර ටැප් එකේ වතුර අයිත් අරගෙන අත හොදන්න ඕන වෙනවා. නිකන් දුන්නා. එතන ඔන්න ඔය ආසාව මනුස්ස ඒ හිතේ ආබස්සර සත්‍යංග හිතේ පරිණගිනකොට ඒ සිතට අනුව මොකද වෙන්නේ? සිතකින් නිර්මාණය කරන්න පුළුවන් පඨවි ආපෝ තේජෝ වායු උත්පාදනය කරන්න පුළුවන්. හිතෙන් අරූපමේ හිතේ රූප උපදවන්න පුළුවන්. ඒක අපිට ඔප්පු කරන්න පුළුවන්. අපිට තරහ ගිය වෙලාවට අපේ ඇඟේ රස්නේ අඩු වෙනවද වැඩි වෙනවද? රස්නේ කියන්නේ රූපමය ස්වභාවයක්. ඒ කියන්නේ මේ හිතට පුළුවන් රූප අලුතෙන් ජනිත කරන්න. එතන පින්නතුනේ අන්න අර අතන අර සත්තුන්ගේ නැවත ආසාවන් නිසා මොකද වෙන්නේ? තේජෝ ධාතුව නිර්මාණය වෙනවා. මොකද තේජෝ ධාතුව අධික රූපේ පරිසරය තුළ නිර්මාණය වෙනවා. ඒ තේජෝ ධාතුව තුළ මොකද වෙන්නේ? තවත් අලුත් රූප නිර්මාණය වෙනවා. ඒ රූප තුළ මහා වැස්සක් අන්ධකාරයට වැටෙනවා. මහා විශාල වැස්සක් අවුරුදු දසලක්ෂ ගාණක් එක දිගට වහිනවා.
මේ විශ්වීය අන්ධකාරයට. ඒ අන්ධකාරයට වහිනකොට මොකද වෙන්නේ? කාලයක් යද්දී අවුරුදු බිලියන ට්‍රිලියන වචන වලින් කියන්නේ මේකට බුදුහාමුදුරුවෝ පාවිච්චි කරන වචන සංවත්තායි කල්ප. ආරම්භ වෙන්නේ පෘථුවිය නිර්මාණය වෙන්න යන කාලය. අරගොල්ලෝ අරම හිතන්න අවුරුදු බිලියන ගාණක් තිස්සේ ආපු තැනට යන්න ඕන කියලා. මොකද වෙන්නේ? අර ආසාව නිසාම නැවත ඒ වරුසාව නිසා මේ විශ්වයේ අපි දකින මේ මහ පෘථුවිය නිර්මාණය වල ආරම්භය පටන් ගන්නවා. තේජෝ ධාතුව අධිකම ප්‍රදේශය සූර්යයන් නිර්මාණය වෙනවා. තේජෝ ධාතුව අඩු වෙන ඊට සාපේක්ෂව සීතල උණුසුම නිර්මාණය වෙනවා. එහෙම තමයි මේ විශ්වයේ ආරම්භය පවතින්නේ. ඒක හොයන්න බෑ විද්‍යාඥයෙක්ට ඇයියේ? ඒක හිතක් මුල් කරන් පවතින නිසා. මොකක් මුල් කරන් පවතින නිසාද? විද්‍යාඥයෝ හැමතිස්සෙම හොයන්නේ එළියට. හැබැයි වෙලා තින්නේ ඇතුළට. ඒ නිසා මේ පෘථුවියේ මේ විශ්වතලයේ ආරම්භය භෞතික දෙයකින් හොයන්න බෑ. ඒක මානසික ස්වභාවයක්. එතන බුදුහාමුදුරුවෝ පෙන්නනවා මොකද්ද? එහෙනම් මේ සෞරග්‍රහ මණ්ඩලයේ නිර්මාණ කරුවා කවුද? හිතයි, සිතුවිලි, මනෝ පුබ්බං ගමා ධම්මා. මේකේ අවසානයත් සිත සිතුවිලි මුල් කරන් පවතිනවා. මේකේ ආරම්භයත් සිත සිතුවිලි මුල් කරන් පවතිනවා. ඒ කියන්නේ මේ තරම් සංගවී ගිය විශ්වීය රහස ඔබේ හිත මුල් කරන් පවතිනවා. සංගවී ගිය විශ්වීය රහස ධම්මපදයේ පළවෙනි ගාථා දෙකෙන් බුදුහාමුදුරුවෝ ලෝකයට ප්‍රකාශ කරනවා. මොකද්ද? මනෝ පුබ්බං ගමා ධම්මා. එතකොට පිටතුනේ තවත් අපි මේ පැත්තට ගියොත් ඒක මේ අපි කියන්නේ ටික විස්තර විශ්වීය පැත්ත. අපි ඒක ගියොත් අපි ආධ්‍යාත්මික පැත්තට. ඒ ආධ්‍යාත්මික පැත්තකට යන්න කලින් අපි තවදුර අපි ජීවත් වෙන සරල පරිසරයේ හිත මුල් කරන් පවතින විදිය තේරුම් ගත්තොත් මේ ලෝකේ මේ ඉදිවෙච්ච සියලු ගොඩනැගිලි බලනවා. මේ ලෝකේ ඉදිවෙච්ච සියලු ගොඩනැගිලි. මේ ගොඩනැගිලි වල ආරම්භය හොයාගෙන යනවා. මේ ගොඩනැගිල්ලක් ඉදි කරන්න මොකක්ද ආරම්භ වුනේ? මිනිස්සෙගේ හිතේ ඇතිවෙච්ච සිතුවිල්ලක්. අපි බලමු සිංගප්පූරුව. දැන් මේ ආසියාතික රටවල් වලින් අඩුම කාලයක් තුළ වැඩිම ගොඩනැගිලි නිර්මාණය වෙන රට. අඩු පරිසරයක් තුළ සම්භාවිතාවයක් වශයෙන්. සංඛ්‍යාත්මක නෙවෙයි සම්භාවිතා ප්‍රතිශතමේ වශයෙන් වැඩි නිර්මාණයක් පවතිනවා. එතකොට ඒක ලීක්වාන් යු මට එක මහත්තයෙක් වූ ඒක ඉතිහාසය. එයා එන කාලේ ඒක මොකද ඒක චීන මිනිස්සු ඉඳලා තියෙනවා. ඒක තමිල් මිනිස්සු ඉඳලා තියෙනවා. ඒක එතනින් ගියාට පස්සේ තවත් නොයෙකුත් ජාතීන් ඉඳලා තියෙනවා. හැම තිස්සෙම ජාතිවාදය. හැම තිස්සෙම මොකද? ඒක ඉස්සර මැලේසියාවට අයිති. මැලේසියාවට ලොකුම කචල් එකක් මේ කොටස. හරිද? ඊට පස්සේ ඔබම ගිහිල්ලා කිසිම ඒ කියන්නේ මඩ ගොහරුවක් කිසිම දිනුවක් නැති මිනිස්සු කිසිම රස්සාවල් නැහැ. හැමදාම මැලේසියාවට ලොකු හිස රදයක්. මොකද්ද? අද සිංගප්පූරුව. එනේ කෑල්ල. ඊට පස්සේ මේ ලීක්වා මෙයා ඡන්ද ඉල්ලන්නේ නෝ මේ කොලනියට. කොලනියක් මේක. මෙයා දිනනවා. දිනනට පස්සේ මැලේසියාවේ පාර්ලිමේන්තුවේ මෙයා කතාවක් කරලා තියෙනවා. ඒ ඔක්කොම මිනිස්සු ඒගොල්ලන්ට හරියට සලකන්න බැරි නම් මට ඒ කොටස දෙන්න. මං හදලා ගන්නවා. එයා ඒ කතාවේ දඬනවා මිනිසුන්ට මෙහෙම සලකන්න එපා. මේ මිනිසුන්ට සලකන්නේ මොකද මැලේසියාවට රජයට සලකන්න බෑ. මුන් ජාතිවාදී. උන් ආගම්වාදී. ලොකු ජනසංහාරයක් පවතිනවා. ඒතර මේ මිනිස්සේ තනියෙන් හිතනවා මම මෙන්න මෙහෙම දැක්මකින් මෙතෙන්ට යන්න ඕනේ. අද ඒක කළාද නැද්ද? කවුරු හරි ඇහුවොත් ඕකේ නිර්මාණකරුවා ලීක්වාන් යූ කියලා කියන එක සම්පූර්ණ වැරදි. ඕකේ නිර්මාණකරුවා සිතක්. ඕකේ නිර්මාණකරුවා කවුද? සිත, මනුස්ස හිතක්. ලීක්වාන් යූ කියලා කියන්නේ එයා උපදිනකොට අම්මා දීපු ණයට දීපු නම. ඒක ඇවිල්ලා යූසර් නේම් එක. යූසර් නේම් එක ඒකේ අයිතිකාරයෙක් වෙන්නේ නැහැ. ඒක භාවිතා කරපු නමක් විතරයි. දැන් ලීක්වාන් යූ කියලා දැම්මේ නැතුව වෙන නමක් දැම්මම අද අපි කියන්නේ එයා හැදුවයි කියලා. ඒක තමයි සම්මුතිය. නමුත් ඕකේ ඇත්ත කතාව කවුද? ඕක මනුස්ස හිතකක් නිසා වෙච්ච විපර්යාසයක්. මං කියන්නේ තේරුම් ගන්න. එතන අපේ රටවල් අද අපි මෙහෙම ඉන්නේ. එහෙම හිතක් තියෙන එකක ඉපදින්නේ නැත්නම් නිසා. එහෙම හිතක් තියෙන එකක ඉපදුනොත් එහෙම දක්ෂතාවයක් තියෙන මිනිස්සේ එහෙම අලුත් විදිහට හිතන එකක ඉපදුනොත් රස්සාවල් යන කැනඩාව යන්න ඕනේ නැහැ. දැන් මට යාළුවෙක් හම්බුන ලස් එකමාරක් දීලා කැනඩා එක්ක යනවා කියලා බලනකොට එයාපෝටුත් ගිහිල්ලා මීගමුවේ නිදාගෙන ඉඳලා අයික් ගෙදර ඇවිල්ලා. යාළු 21ක් අහුවෙලා. ඒ යරම හිතක් තියෙන මිනිහෙක් උපදින්න නැති නිසා. ඉපදුනත් උඩ මොකද වෙන රණගාරික ධර්මපාලතුමාගෙන ඌ එහෙම එකෙක් ඉපදුනොත් ඌ තිමිරිගේම ඉන්න ටික මරලා දාන රටක් මේක.
ඒ කියන්නේ එහෙම මිනිස්සෙක් අදියලා තිබදුනොත් උඩට එන්න කවදාවත් ඉඩ දෙන්නේ නැහැ. හොඳට තේරුම් ගන්න. ඉතින් ඒ නිසා ඒ වගේ මේ ලෝකයේ තියෙන සියලු ගොඩනැගිල්ල වල සියලු උද්‍යානවල සියලු නිර්මාණ මිනිසුන්ගේ නම් වලට ලියලා තිබුණට ඒවා අයිති මොකද? මනෝපුබ්බං. ඒ සියලු නිර්මාණ හිතක් මුල් කරන් පවතිනවා. හිතක් මුල් කරන් පවතිනවා. මිනිස්සෙගේ හිතේ ඇති වෙන සිතුවිල්ලක් තමයි අපි මේ නිර්මාණයක් කියලා අපි ලොකුවට කතා කරන්නේ. එතකොට මේ ලෝකේ තියෙන කිසිම ලස්සන දෙයක් හිත තරම් ලස්සන නැහැ. මේ ලෝකේ කිසිම අවලස්සන දෙයක් හිත තරම් අවලස්සන නැහැ. මේ ලෝකේ අවලස්සනම දෙයක් හිත. මේ ලෝකේ ලස්සනම දෙයක් හිත. දැන් අපි මේ ගාථාවේ හොඳ පැත්ත ඒකයි. මේ ලෝකේ මම කියන්නේ මුලින්ම කිව්වේ අනුන් ගැන හොයන මිනිස්සුන්ට ඕන නම් තමන් හිත වෙනස් කළා තමන් ගැන හොයාගන්න පුළුවන්. එහෙම හොයාගන්න බැරි නම් බුදුවරු පහළ වෙන්නේ නැහැ. බණ කියන්නේත් නැහැ. මේ ලෝකේ ලස්සනම දේ හිත මේ ලෝකේ ලස්සන සත්තු ඉන්නවා. කුරුල්ලෝ අතින පොතක් අරන් බලන්න හිතා ගන්න බැරි ලස්සන කුරුල්ලෝ ඉන්නවා. සත්තු ලෝකේ හරීම ලස්සනයි. සත්ත්ව ලෝකේ හිතා ගන්න බැරි ලස්සන සර්පයෝ ඉන්නවා. හිතා ගන්න බැරි ලස්සන කොච්චර සත්තු ඉන්නවද කැලවල් වල. උන් හරීම ලස්සනයි. ඒ නිසා අපි පින්තූර එකතු කරලා තියන්නේ. ඒක නිසා උන් වගේ සතෙක් හම්බුනන් දුර තියලා මොකද්ද ගහන්නේ දැන්? ළඟ ගිහිල්ලා සෙල්ෆියක් ගහගන්න. ඒව ලස්සන නිසා. හැබැයි ඔබ සෙල්ෆියක් ගහ ගන්න ඕන ඔබේ හිතට තියලා. මොකද ඒ තරම් ලස්සන දෙයක් මේ ලෝකේ නැති නිසා. හිතේ ලස්සන වීම හා අවලස්සන වීම හිතේ පැන නගින සිත හා සිතුවිලි මත පවතිනවා. හිතේ ලස්සන වීම හා හිතේ අවලස්සන වීම හිතේ පැන නගින සිතුවිලි මුල් කරගෙන පවතිනවා. ලස්සන සිතුවිල්ලක් නිර්මාණය වුණොත් ඒ තුල ලස්සන නිර්මාණයක් පෘථුවියට දායාද වෙනවා. අවලස්සන නිර්මාණයක් හිතේ ජනිත වුණොත් ඒ තුල අවලස්සන නිර්මාණයක් හිතේ ජනිත වෙනවා. මම මේ ධම්මපදයේ මේ පින්නතුන්ට උගන්වන්නේ මරුණට පස්සේ දිව්‍ය ලෝක යන්න නෙවෙයි. මම මේ ධම්මපදයේ මේ පින්නතුන්ට උගන්වන්නේ මරුණට පස්සේ අපාය යන්න නෙවෙයි. මම මේ ධම්මපදයේ මේ පින්නතුන්ට උගන්වන්නේ මේ ජීවත් වෙන ලෝකයේ තුල දිව්‍ය ලෝකයක් නිර්මාණය කරන් ජීවත් වෙන විදිය මේ ගාථා ඇතුලේ තියෙනවා. මරුණට පස්සේ අපි දෙව්ලොව යන්න ඕනේ නැහැ. අපිට ඕන ජීවත් වෙන කාලෙම දිව්‍ය ලෝකෙක ඉන්න. එහෙනම් එකම දෙයයි තියෙන්නේ මොකද්ද? ඔබේ හිත දිව්‍යමය ස්වභාවයට හිතන්න පුරුදු කරන්න වෙනවා. මිනිස්සුව අසරණ වෙලා තියෙන්නේ කර්මය නිසා නෙවෙයි. මිනිස්සුව අසරණ වෙලා තියෙන කර්මය නිසා නම් මේ ලෝකේ දක්ෂම කතිකයා අත් දෙකක් නැති කකුල් දෙකක් නැති මිනිස්සෙක්. එයාට තමයි මේ ලෝකේ දක්ෂම කතිකයාට සම්මානය හම්බ වෙන්නේ. ඔහු ජේසස් ගැන මේ ලෝකයටම ලස්සන කතාවක් කියාගෙන යනවා. ඔව් මිනිසුන්ගේ විශ්වාසය වැඩි කරන ඔබ අන්තර්ජාලයට ගියොත් මට ඔහුගේ නම මතක නැහැ. ඔහුගේ මෙතනින් අත් දෙකක් නැහැ මෙතනින් කකුල් දෙකක් නැහැ. අත් දෙකක් නැති කකුල් දෙකක් නැති මිනිස්සෙක් ඒ නගරේ ධනවත්ම ගේ තුල ජීවත් වෙනවා. ඒ තරම් වටිනා ගයක් ඒ වෙන මිනිස්සෙට නැහැ. ඒ ඇයි බුදුන් වහන්සේ සියල්ල කර්මයයි කියලා බාරගන්නේ නැහැ. සියල්ල කර්මය වුණා නම් බුදුවරු ලෝකේ පහළ වෙලා වැඩක් නැහැ. ඇයි ඒ? මනුස්සයන්ට අලුත් ජීවිතයක් දෙන්න බෑ. මනුස්සයන්ට අලුත් ජීවිතයක් මම අභිධර්මයේ කියන්නේ නැතුණාට පොඩි කතාවක් මතක් කරන්න අපි පෙන්නනවා ජවන් කියන්නේ කර්මයට අයිති සිත් නෙවෙයි. චිත්ත වීතියක ජවන් කියන්නේ කර්මයට අයිති සිත් නෙවෙයි. ඒක සම්පූර්ණ වර්තමානයේ තමන්ගේ හැකියාව මත පවතිනවා. තමන්ගේ දක්ෂතාවය මත පවතිනවා. අපිට කෙනෙක් බනිනවා. අපි හිතනවා එයා බනින්නේ අපේ පෙර කර්මය නිසායි කියලා. ඔව්. එයා අපිට බයින වහන ලැබෙන අපේ පෙර කර්මය නිසා තමයි. නමුත් අපි දුක් විඳින්නේ පෙර කර්මය නිසා නෙවෙයි. අලුතෙන් අලුත් විදියට හිතන්න බැරි නිසා. බැනුම් අහන්න ලැබෙන එක පෙර කර්මය තමයි. නමුත් හිත දුක් විඳින්නේ පෙර කර්මය නිසා නෙවෙයි. තමන් ඒ බැනුම මොකද හිතට දාගෙනයි අමුතු විදියට හිතන නිසා. මේ ලෝකේ ඉන්න බැනුම් අහනකොට hina වෙන්න පුළුවන් මිනිස්සු. ඒගොල්ලන්ට බැනුම් අහනකොට hina වෙන්න පුළුවන් නම් ඒක කර්මය වෙන්න බෑ. මේ ලෝකේ ඉන්න බැනුම් අහනකොට ඒ බැනුමත් එක පටන් ගන්න මේ. ඒ කියන්නේ පැටලෙන මිනිස්සු. ඒගොල්ලෝ මොකද හැමදාම දුකී. හරියට ඒගොල්ලෝ නාකි බල්ලෝ කොළඹා වගේ. ඔයාලා දන්නවද ගාල්ලේ ඉඳලා බල්ලෝ සෙට් එකක් කොළඹ ආවා. හරිද? ඒ අතර ආව නාකි බල්ලෙකුත්. මොන බල්ලෙක්ද ආවේ? නාකි බල්ලේ. ඌ හයිවේ බස් එකට නගිනකොට ස්ටෑන්ඩ් එකේ ඉන්න දඩාවත යන බල්ලෝ බිරුවා. හැම ඔක්කොම බල්ලොන්ට බිරුවේ කොළඹ යන. තරුණ බල්ලෝ සෙට් එක නැග්ගා. නාකි බල්ලට ඕනු නමුන්ට පාඩමක් උගන්වන්න. ඌ ගියා මොකද වෙන්නේ? බුරන්න. බස් එකට නගින්න ගියා නෑ මොකද?
බස් එක ගියා. ඌ තාමත් ගාලි ස්ටෑන්ඩ් එක අනිත් බල්ලන්ට පුර පුර ඉන්නවා. ඌ තාම කොළඹ ඇවිල්ලා නැහැ. මේක සිද්ධ වෙලා තියෙන්නේ මීට අවුරුදු 45කට 50කට කලින්. තාමත් ඌ පුරනවා. තාමත් උගේ පරම්පරාවේ ආවුන්ට කොළඹ එන්න බෑ. ඒ දැන් ඒ බල්ලගේ පරම්පරාව තියෙන උනුත් උගේ පුරුද්ද බුරල පුරුද්ද. උන්ට ඒ පුරණ එක පැත්තකට දාලා බස් එකට නගින්න සීයා නෑ. මං කියන්නේ හොඳ තේරුම් ගන්න. ඉතින් ඒ නිසා මේ ලෝකයේ තියෙන ඒ වගේ දේවල් වලට මිනිස්සේ පැටලෙන ගියොත් එයාගේ දියුණුව මොකද වෙන්නේ? නාකි බල්ල කොළඹ ගියා වගේ. තේරුම් ගන්න. දැන් අපි ඒවට දුක් විඳින්න ගියොත් මේ ලෝකයේ තියෙන අපේ විපාක වලට මොකද වෙන්නේ? ඔහු අන්න මොකද වෙන්නේ? ඔහුගේ අර ඒ තියෙන දුර්වල සිතුවිලි නිසා ඔහුගේ ජීවිතය අපායක් බවට පත් වෙනවා. මොකක් බවට පත් වෙනවද? අලුත් විදියට හිතන මිනිස්සු වෙනවා. උඹ බැන්නොත් උඹේ කටට දෙනවා. මට ඒක ප්‍රශ්නයක් නෑ. මට ඒක මියුසික් එකක් වගේ. ඒ විදියට හිතන මිනිස්සු ඒ වෙලාවේ සැනසීමෙන් ඉඳලා උන්ගේ ගමන උන්ගේ පාඩුවේ යනවා. බලන්න මේ ලෝකේ විවේචනය කරන මිනිස්සු ඉන්නවනම් උන් හැමදාම ගමේ එතන. Taman ගැන පොඩ්ඩක් හිතලා ඒ මිනිස්සුන්ට පොඩ්ඩක් වෙනස් වෙච්ච මිනිස්සු හැමදාම සතුටින් ඉන්නවා. හැබැයි අරුන් තාමත් බුරනවද නැද්ද? අරුන් සතුටින් ඉන්න එකට උන් බුරනවා. ඒ වුණාට තාම උන්ගේ පරම්පරාව බුර එතනම ඉන්නවා. ඉතින් බුදුහාමුදුරුවෝ උගන්වන්නේ යන්න අර නාකි බල්ලන්ගේ පරම්පරාවේ අයට දැන් වල බිරුව ඇති. දැන් නැගපල්ල බස් එකේ කොළඹ ඵලයල්ලා. මොකද බුදුවරු ලෝකේ පහළ වෙලා. කවුරු පහළ වෙලාද? බුදුවරු ලෝකේ පහළ වෙලා හිතන ක්‍රමය වෙනස් කරලා දෙනවා. හිතන ක්‍රමය වෙනස් කරන්න උගන්වනවා. ඉතින් එන්නේ ඒ වගේ පින්නතුනේ මේ ලෝකේ හැම දෙයක්ම දිහා බලන්න. මිනිස්සෙක්ගේ කාත් එක්ක හරි තරහක් ඇති වෙනවා. එයා කියනවා මෙන්න මේ සිද්ධිය නිසා තමයි මට තරහ ඇති උනේ කියලා නෑ. එයා එතනින් තරහ හිතේ තියාගන්න පටන් ගත්තේ දවසේ ඉඳලා තමයි තරහ දීර්ඝව ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ ලෝකයේ තියෙන ඕනම ධර්ම ගැටුමකට මුල භෞතික ප්‍රශ්නයක් නෙවෙයි. මොකද්ද? මනෝමය සිතක් ආසිතුවිල්ලක්. අපි ගත්තොත් කාශ්මීරය ඉන්දියාවේ පාකිස්තානයේ කාශ්මීරයේ ප්‍රශ්නයක් තියෙනවා. කාශ්මීරය පිළිබඳව. අපි හැමෝම හිතනවා ඒ ප්‍රශ්නේ පවතින්නේ මේ කාශ්මීරය සම්බන්ධයි කියලා. නැහැ. මොකද්ද? හිතේ තියෙන සිතුවිලි සම්බන්ධයි. කවදාවත් ඒ කාශ්මීරය බෙදලා ඒ ප්‍රශ්නේ ඉවර කරන්න බෑ. හිත වෙනස් කරලා ඉවර කරන්න පුළුවන්. මොකක් වෙනස් කරලා ඉවර කරන්න පුළුවන්ද? හිතන ක්‍රමය වෙනස් කරලා ප්‍රශ්න ඉවර කරන්න පුළුවන්. මොකද භෞතික සිද්ධියක් මේ ලෝකේ නිර්මාණයට උදව් වෙන්නේ නැහැ. නිර්මාණකරුවා හිතයි. කවුද හිත? නිර්මාණකරුවා හිතයි. මේ ලෝකේ කිසිම ගැටලුවකට භෞතික දේවල් එහාට මෙහාට කළා අපි විසඳුම් ගත්ත හිතුවට ඒ අපි කරන්නේ භෞතික දේවල් එහාට මෙහාට කළා හිතන ක්‍රමය අලුත් කරගන්නවා. මොකක් අලුත් කරගන්නවද? හිතන. දැන් භෞතික දෙයක් එහාට මෙහාට කර අපි කියමු දෙන්නෙක් වළඳකට රණ්ඩු වෙනවා. එක්කෙනෙක් දැන් අපි පුංචි කාලේ කියන කතාව එක්කෙනෙක් ඉල්ලා යනවා වළං ටික. මොන ටිකද ඉල්ලා යන්නේ? වළං ටික උයන්න නැති වෙච්ච වෙලාවට. දැන් උයන්න ගියාම වළඳ කුඩු වෙනවා. දැන් පුංචි දබරයක් ඇති වෙන වළඳට නෙවෙයි වෙන දෙයකට ඇති වෙන්නේ. ඊට පස්සේ අර ගෙදර මිනිස්සු එනවා වළං ඉල්ලා යන්න. හදිස්සියට එක නම් ගියා. කියනවා අපි අලුත් වළං ටිකක් දෙන්න. ඒ වළං ටික නම් කුඩු වුණා. නෑ මට ඒ වළඳමයි ඕන. ඒ වළං මට අලුත් ඒවා එපා. මට පරණ එකමයි ඕන. කියනවා අපි වළං වලට වඩා වටින දෙයක් දෙන්න. එහෙනම් ඒකත් අපි දෙන්න. මට ඒ පරණ මගේ වළංමයි ඕන. එහෙම කියන්නේ නැද්ද මිනිස්සු? එහෙම කියනවා. ඊට පස්සේ කියන්නේ නෑ එහෙනම් අපේ ගෙදර අස්සෙක් කිනු දෙන්න. වළඳකට අස්වැයක් දෙන්න. මට අස්වැය වැඩක් නෑ. මට ඕන පරණ වළඳමයි. එහෙනම් අපේ ගෙදර තියෙනවා ගොඩාක් කාලයක් ඇතුළු රන් කහවණු. අපි කොහොම හරි ඇත්තටම ඔයගොල්ලෝ ගෙදරින් ගෙනාවනේ. අපි ඒක ණය ගෙවන්න එපා. අපි රන් කහවණු දෙන්න. මට ওই රන් කහවණු වැඩක් නෑ. මට පරණ වළඳමයි ඕන. හරිද? දැන් අරයාට ඒ වළඳ ලැබෙනකන් සැනසීමක් නෑ. ඊට පස්සේ කියනවා හෙට එන්න. මම ඒ වළඳම දෙන්න. දැන් අර මිනිස්සු කියන ඔයා හෙට එන්න. මම ඒ වළං ටිකම දෙන්න. දැන් මොකද කරන්නේ? දැන් මේ මිනිස්සුන්ට බේරෙන්නත් විදියක් තියෙන්න බෑ. එයා එනකොට ගෙදර දොර වහලා තියෙනවා. වහල ඒකට මොකද වෙන්නේ? කුඩු වෙන භාජන ටිකක් හේතු කරලා තියෙනවා. කුඩු වෙන භාජන ටික හේතු කරලා තියෙනවා. දැන් අරයා ගෙදරට ආවිල්ලා දොරට තට්ටු කරලා කියනවා මට පරණ වළං ඕන. එහෙනම් දොර අරගෙන එන්න කියනවා. දොර අරිනකොට මොකද වෙන්නේ? අර ටික කුඩු වෙනවා. ඊට පස්සේ කියනවා දෙනව පරණ වළං. දැන් ඔහේ මට කුඩු කරපු වළං ටික ගෙනල්ලා දෙනවා. ඒ දෙනකම් මම පරණ වළං දෙන්නේ නැහැ.
දැන් මිනිස්සු හිතුවා අර දැන් අපි දැන් ওই කතාව උඩින් බැලුවම මොකද වෙන්නේ? වලං කුඩු කෙච්ච නිසා ප්‍රශ්න විසඳුනා කියලා හිතන්නේ නැහැ. හිත මොකද වෙන්නේ? හිතට හිතන්නම වුණා. දැන් මට ඉල්ලලා වැඩා. දැන් මට අයි කුඩු වෙච්ච වලං දෙන්න බෑ. දැන් ওই වගේ කතන්දරයක් ඇහුවොත් අපිට තේරෙන්නේ වලං කුඩු වෙලා ප්‍රශ්නේ විසඳුනා කියලා නෑ. ඒක භෞතිකමය ස්වરૂපයක් විතරයි. ඒ වළඳ කුඩු වීමට අනුව හිත වෙනස් වෙලා ප්‍රශ්නේ නිර්මාණය වුණා. දැන් ඔතනට එනවා තමුසේ දොර වහලා තියුණ නිසානේ කුඩුනේ මන් දෙන්නේ මගේ මේක දෙනවා කියලා එකක් આવොත් ওই ප්‍රශ්නේ ඉවර වෙන්නේ නෑ. ඉවර වෙන්නේ නෑ. ඔක මරණේ ඉවර වෙන්නේ. මොකෙන්ද ඉවර වෙන්නේ? මරණේ. නමුත් මිනිස්සෙක්ව තදිසිය ඇත්තනේ මටත් දැන් කුඩු වෙච්ච එක ගේන්න බෑනේ කියලා ඒ මොට්ටය තේරුම් ගත්තොත් එතනින් ප්‍රශ්නේ ඉවරයි. බැරි වෙලාවෙක් આવොත් ඊටත් වඩා මොට්ටේ මට තමුසේ ඔක මොකට හේතු කරලා තිබුණේ කියලා ගත්තොත් ඔක මරණයකින් ඉවර වෙන්නේ. නිසා මේ සෑම ප්‍රශ්නයකට විසඳුම හා ඒකට පිළිතුර හා ප්‍රශ්නය දෙකම කොහෙම ප්‍රශ්නේ තියෙන්නේ හිතේ. පිළිතුර තියෙන්නේ හිතේ. මේ ලෝකේ කිසිම මිනිස්සු මේ භෞතික දේවල් එහාට මෙහාට චලනය කරලා හිතනවා මේ ඔයව නිසා තමයි මෙහෙම වුනේ කියලා නෑ. හිත නිසා තමයි එහෙම වුනේ. මුළු ලෝකෙම හිතුවා මේ භෞතික දේවල් නිසා තමයි මෙහෙම වුනේ. නෑ බුදුහාමුදුරුවෝ කියන හිත නිසා තමයි එහෙම වුනේ. හරි අමුතු දෙයක්. එහෙම වුනේ. දැන් ඒක බුදුදහම දන්න අපි මේක අහලා තියෙන නිසා අපිට තේරුම් ගන්න ලේසි. ඕක අහපු නැති කෙනෙක්ට තේරුම් ගන්න එක මොකද වෙන්නේ? ලේසි දෙයක් නෙවෙයි. දැන් කියන හැමදේම ලැබෙන ਸਰව බලධාරී දෙවියන් නිසායි කියලා. එයාට කියා දෙන්න පුළුවන් ද හිත නිසා මේව ලැබුණේ කියලා. එයා කියන්නේ මොකද? දෙවියෝ නිසා මේක ලැබුණා. හරි. දෙවියෝ කියන්නේ හිතට කියන සමාන වචනයක් නම් ඒ කතාව හරි. ඒ කියන්නේ අපිට පුළුවන් හිතට සමාන වචනයක් හොයාගන්න. ඒ සමාන වචනේ දෙවියන් වහන්සේ නම් එයා කියන කතාව හරි. මොකද්ද? දෙවියන් වහන්සේ නිසා තමයි මේ හැම දෙයක්ම ලැබුණේ. දෙවියන් වහන්සේට සමාන වචනේ මොකද්ද? සිත. ඒතර වැරදි නෑ. ඕන් දෙවියන් වහන්සේ කිව්වේ සිතට නම් එහෙනම් ඕන් කියවන දේ ප්‍රශ්නේ කිසි ප්‍රශ්නයක් නෑ. ඔව්. දෙවියන් වහන්සේ තමයි මේ ලෝකෙම ඇව්වේ. ඕන් දෙවියන් වහන්සේ කියලා කියන්නේ රූපමය ශක්තියකට නම් ඒක වැරදි. ඕන් දෙවියන් වහන්සේ කියලා කියන්නේ මේ හිත්වලට නම් ඔව් තමයි මේ සියල්ලේ නිර්මාණ කරුවා. මං කියන තේරුම් ගන්න. එතකොට පින්නතුනේ එතකොට ඒ ප්‍රශ්නේත් ඉවරයි. ඒ ප්‍රශ්නේම දෙවියන් හා හිත පිළිබඳව ප්‍රශ්නේත් ඉවරයි. එහෙම හිතනකොට නැත්නම් අපි හිතනවා අපේ එක හොඳ අරක හොඳයි. මගෙන් කවුරු හරි මේ ලෝකේ ඇවිල්ලා ඇහුවොත් ඔබට මේ ලෝකේ තනි පාලනයක් ලැබුණොත් ඔබ ඉස්සෙල්ලම මේ ලෝකෙන් තුරන් කරන්නේ මොකද්ද කියලා. මං කියනවා මං ඉස්සෙල්ලම ආගම් ඇදහිම තුරන් කරලා දානවා. කිසිම ආගමක් පෘථිවි තලයේ මත තියන්නේ නැහැ මට බලය පවතිනකම්. මට මේ ලෝකෙ ඉස්සෙල්ලම දෙයක් ලැබුණොත් මම මොකද කරන්නේ? මේ ලෝකෙ කිසිම ආගමක් මිනිස්සෙට අදහන්න දෙන්නේ නැහැ. නිදහසේ Tamanට හිතන්න විතරක් ඉඩ දෙනවා. ආගම් ඇදහිලා රණ්ඩුවේම තහනම්. ඇයි ඒ මිනිස්සු ආගමක් කියලා අදහලා රණ්ඩු වුණාට ඒ ඔහුගේ හිතේ තියෙන මොකද්ද? පුංචි ප්‍රශ්න සිතුවිලි ටිකක් තේරුම් ගන්න බැරුව. මං කියන එක හොඳට තේරුම් ගන්න. අපේ මේ රටවල් කවදාවත් මේ අපි ඉන්න මේ රට දියුණු වෙන්නේ නැහැ මිනිස්සු අලුත් විදියට හිතනකම්. විශේෂයෙන් බලයේ තියෙන අය අලුත් විදියට හිතනකම්. අපි ගත්තොත් අපේ මේ රට පිළිබඳව සිතියම් අධ්‍යයනයක් කළා. එතකොට අපේ රට තියෙන ඉන්දියාවට පහළින් මේක අවුරුදු දහස් ගාණක් තිස්සේ මුහුදු සේදමාවත අපේ රට තියෙන මුහුදු සේදමාවතේ. ඒක ලොකු දෙයක්. දැන් අපි දන්නවා මේ ලෝකේ බලවත් රටවල් වල යුරෝපයට මෙහෙන් පෙරදිග රටවල් වලින් මොනවා ගියත් නැව් මාර්ගයේ තියෙන ලංකාව ආසන්නෙන් පිහිටලා. ඊළාට යුරෝපයේ ඉඳලා පෙරදිගට මොනවා අරගෙන ගියත් ඒ නැව් මාර්ගය පවතින්නේ ලංකාවේ මුහුද ආසන්නෙ. වෙන යන්න ක්‍රමයක් නැහැ. ලේසි ක්‍රමයක් නැහැ. ඒතර අපි ගත්තොත් යුරෝපයේ ඉඳලා මෙහෙ ඉඳලා සුවස් ඇලහරහා බලනකොට මේ දෙපැත්තේ තියෙන රටවල් තියෙන මුහුදු මේ සේදමාවතක නැව් මාර්ගයේ මුහුදු නැව් මාර්ගයේ පවතින්නේ. ලෝකේ බලවත් රටවල් මේ දෙපැත්තේ තියෙන සෑම රටකම ප්‍රශ්නයක් ඇති කරලා තියෙනවා. ලෝකේ බලවත් ජාතීන් මේ නැව් මාර්ගයේ දෙපැත්තේ තියෙන කිසිම රටකට දියුණු වෙන්න දෙන්නේ නැහැ. හේතුව දියුණු වුණොත් ඔවුන්ට වැඩි බදු ගෙවන්න වෙනවා. එයා රා යනකොට. ඔවුන්ට ඕන විදියට පවත්වන්න බෑ. හොඳට බලන්න සිතියමක් අරගෙන ගිහිලා මෙහෙන් යුරෝපයට යන එකයි මෙහෙන් පෙරදිගට යන එකයි අරගෙන ඒ නැව් මාර්ගය අධ්‍යයනය කරලා බලන්න. ওই දෙපැත්තේ තියෙන කිසිම රටක් සැනසීමෙන් නැහැ. ඒ හැමකම ජාතිවාදී ප්‍රශ්නයක් තියෙනවා. ඒ හැම රටකම ආර්ථිකමය ප්‍රශ්නයක් තියෙනවා. එකම රටක් බේරලින් ඊශ්‍රායලය දැන් බලවත් ජාතික ඔක්කොම එකතු වෙලා ඊශ්‍රායලයට සොට් එක දෙන්න හදන්නේ.
යන්තම් බේරෙන ඒත් ඒක රටේ අලුත් ප්‍රශ්න නිර්මාණය කරමින් පවතිනවා. එතකොට මම දන්නේ මුහුදු සේදමාවත අධ්‍යයනය කරපු දේශපාලනඥයෙක් ඉන්නවයි කියලා. එතකොට ඔය යන්නේ මේ හරියෙන් ගියාම ඉන්දුනීසියාව පැත්තේ යන්නේ. යන්තම් සිංගප්පූරුව බේරලා ඉනවා යන්තම් උන් පුළුවන් තරම් try කරනවා සිංගප්පූරුව වටන්න. නමුත් දැන් උන් අලුත් විදියට හිතන්න පුරුදුලා වටන එක ලේසි නෑ. බූරෝ ටිකක් වැඩුණොත් ඕකත් වැටෙනවා. ඒක පුංචි රටක් විතරයි. එතකොට ඔය හරිය යන ඉන්දුනීසියාවට බලවත් ප්‍රශ්න. ඔය මාරේ ඔතනින් ඉඳලා යන ඔය රටවල් මම හිතන 40ක් 50ක් තියෙනවා. ඕකේ කිසිම රටක් ලෝකේ බලවත් රටක් නෙමෙයි. ඔක්කොම අන්ත දුප්පත් රට. එතකොට ලංකාව ඒත් එහෙමයි. චීනය මේකට හැගහගෙන ඉන්නේ අපිට ආදරයට නෙවෙයි. චීනය හැගහගෙන ඉන්නෙත් මේක වුන් දන්නවා මේක වටින දෙයක්. ඇමරිකාව අපිට ලව් කරන්නේත් අපිට ආදරයට නෙවෙයි. වුන් දන්නවා මේක මෙතන වටින පොයින්ට් එකක්. මේක යුද්ධේ නැති වුණා. මේක යුද්ධේ නැතුණාට මුන්ට සැනසීම ඉන්න දෙන්න බෑ. උන්ට හාමුදුරුවෝ හරි කමන්නේ ජාතිවාදී අවසර නම් උන් පුල් හෙල්ප් එක දෙනවා. උඹලා ප්‍රශ්න ඇති කරපල්ලා වටපල්ලා අපි ණය කළා උඹලා නැති කරනවා. උඹලා නැගිටින්න දෙන්නේ. උඹලා බැරි වෙලාවක් නැගිට්ටොත් අපිට වැඩි බදු ගෙවන්න වෙනවා. ඔය යනකොට තෙල් වැඩි මිලට ගන්න වෙනවා. යම් දවසක උන්ට ඕන විදියට ඒවා පවතිනකොට අපිට ඒ නැව් මාර්ගය තුල අපේ රට තුල කිසිම අයිතිවාසිකමක් කියන්න ඇඟිල්ල දික් කරාට තරම් හයියා නෑ. හයියට හිටියොත් ඒ හරහා ඕන යන්නත් කියන්න පුළුවන් එපා කියන්නත් පුළුවන්. හයියක් නැත්තම් මොකද වෙන්නේ? යන්න නැත්තම් අනේ යන්න කියලා වැඳලා කියන්නේ යන්න කියලා වැඳලා කියන්න පුළුවන්. ඒත් ඒ හිතන ක්‍රමය අවුල මොන ක්‍රමය අවුලද? මේ මෝඩ මිනිස්සු ඒව දන්නේ නැහැ. මේ මෝඩ මිනිස්සු බොරුවට ජාතිය රැකගන්නේ කියලා ගිහිල්ලා මොකද කරන්නේ? මුළු පෘථිවි තලයේ තියෙන පුංචි ළමයින්ගේ ජීවිත ඔක්කොම විනාශ කරනවා. දැන් අපිට විනාශ වෙන ජීවිතයක් නැහැ. අපි ජීවිතේ බොහෝ දේවල් අධ්‍යයනය කළා. අපි මේවා කිව්වා කියලා අපිට සුන්දර රටක් එච්චර ඉක්මනට හදන්න බෑ මේ තියෙන ණය බරත් එක්ක. අපිට ආධ්‍යාත්මයෙන් දියුණු මිනිස්සු එච්චර ඉක්මනට හදාගන්න එක ලේසි වෙන එකක් නෑ. මොකද අපි දන්නවාද මැයි පෙළ පාළියට ගිය මිනිස්සු ප්‍රමාණය මේ පන්තියේ ඉන්න මිනිස්සු ප්‍රමාණය. ඒ කම්කරු මෝඩයෝ මැයි පෙළ පාළියට ගියේ උන්ගේ අයිතිවාසිකමක් දිනා ගන්නත් බලයක් සඳහා. ඒ ඔක්කොම බල අරගලයක් පවතිනවා. කෙනෙක් මේ පන්තියට එන්නත් කෙනෙක් මැයි පෙළ පාළියට යන්නත් මුල්ුණේ මොකද්ද? ඒත් මනෝපුබ්බං ගමා ධම්මා. ඒ සිත. ඒ නිසා අපිට ඒකට වැරදි කියන්න බෑ. ඇයි ඒ? කෙනෙක්ගේ සිත තමයි ඒකට සිත මුල් වෙච්ච ඒවා ඕන විදියට හිතන්න දෙන එකට තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ. මොන වාදයද? ප්‍රජාතන්ත්‍රවාදය. සිතට ඕන එකක් හිතන්න අයිතියක් තියෙනවා. ඒ හිතන දේ ඕන දෙයක් කියන්න අයිතියක් තියෙනවා. හැබැයි ඒ අයිතිය අරගෙන දියුණු වෙන්නත් ඒ අයිතිය අරගෙන මොකද්ද? විනාශ වෙන්නත් තමා තුළ අයිතියක් පවතිනවා. ඒක තමන්ගේ හිතන ක්‍රමය. මොන හිතන ක්‍රමයේද? තමයි. ඊළඟට බුදුහාමුදුරුවෝ පෙන්නනවා මේකේ තවත් පැත්තක්. මේ තවත් පැත්ත. ඒ තවත් පැත්ත තමයි මොකද්ද? මේ හිතට තියෙනවා සමාව දීමේ හැකියාවක්. මේ හිතට තියෙනවා මොකද්ද? බද්ධ වෛරය කිරීමේ හැකියාවක්. දැන් කෙනෙක්ට හිතනොත් අනේ මේ ප්‍රශ්නය කවදාවත් මේ වෛර කරලා වැඩක් නැහැනේ. මේ තාක්කල් වෛර කිරීමෙන් මට කිසිම දෙයක් ලැබුණෙත් නැහැනේ කියලා හිතලා එදා යා සමාව දෙන්න හිතුවොත් එදා මේ ප්‍රශ්නේ ඉවරයි. ඒකෝර ප්‍රශ්නේ ඉවර උනේ වචන නිසා නෙවෙයි. මොකක් නිසාද? සිතේ සිතුවිලි නිසා. ප්‍රශ්නේ ඉවරනේ වෙන මොකක් නිසා. කෙනෙක් හිතන්නේ නෑ මොන එකක් කිව්වා මම ඒ වෛරය අත්හරින්නේ නෑ කියකේ විඳවනවා. එයා එතකොට ඒ විඳවන්නේ තව කෙනෙක් නිසා නෙවෙයි. මොකද්ද? තමන්ගේ හිතේ සිතත් සිතුවිලිත් නිසා. තමන්ගේ හිතේ සිතත් සිතුවිලිත් නිසා. ඊළාට මේ බුදුදහමේ ඉගෙන ගන්න හැම කෙනෙක්ම උත්සාහ කරන්නේ සදාකාලික සතුටක් වෙත යන්න. මොකක් අතර යන්නද? සදාකාලික සතුටක් වෙත යන්න. නිබ්බානං පරමං සුඛං. පින්නතුනි බුදුහාමුදුර මේ හිතේ අරුම පුදුම තැන් ගණනාවක් පෙන්නනවා. මේ හිතට පුළුවන් ප්‍රේතෙක් වෙන්න. මොකක් වෙන්න පුළුවන්ද? මේ හිතන සිතුවිලි වලට පුළුවන් ඔබ ප්‍රේතෙක් කරන්නත්. මේ හිතන සිතුවිලි වලට පුළුවන් ඔබ සතෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් ඔබ මොකද බල්ලෙක් පූසෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට ඔබට පුළුවන් මිනිස්සෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් මොකද්ද? ඔබව දෙවියෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් වඩා බලගත් දෙවියෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් ඔබ බ්‍රහ්මයෙක් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් ඔබ වඩා බලගත් බ්‍රහ්මයෙක් බවට පත් කරන්න. මේ හිතන සිතුවිලි වලට පුළුවන් සදාකාලික සතුටටපත් වෙන්න. මොකටපත් වෙනවද? සදාකාලික සතුට. ඔයි මේ බණහන්නේත් හිතකින්. බණහන්න මෙතෙන්ට ආවෙත් හිතක් හා සිතුවිලි මුල් වෙලා. අහගෙන ඉන්නේ සිතක් හා සිතුවිලි මුල් වෙලා.
තේරුම් ගන්නෙත් හිතක් හා සිතුවිලි මුල් වෙලා. බණ කියන්නෙත් හිතක් හා සිතුවිලි මුල් වෙලා. බණ කියන්නේ මම නෙවෙයි. හිතක හා හිතක සිතුවිලි පැනනගින දේවල් මම වචන වලට පෙරලනවා එච්චරයි. මේ සියලු වචන මම නිර්මාණය නොකරේය. මේ සියලු වචන සිත හා සිතුවිලිම නිර්මාණය කරේය. අන්න ඒ නිසා තමයි කියන්නේ මනෝ පුබ්බං ගම. ඔබ හිතනවා මම මේ හාමුදුරුව තමයි මේ වචන නිර්මාණ කරුවා නැහැ. මේ වචන වල නිර්මාණ කරුවා සිතත් සිතුවිලිත් අයිතිකාරයා බවට පත් වෙනවා. ඔබ නිකන් හිතාගෙන ඉන්නවා මම තමයි මේ හැම දේවල්ම කරේ කියලා. ඒක මෝඩ හිතවිලා. හිත කියනවා මෙහෙම කතාවක්. මේ මොට්ටේ ඔක්කොම කරේ මේකෙන් හිතලා මේ මොට්ටේ හිතන් ඉන්නවා යූසර් නේම් එකට තමයි ඔක්කොම අයිති කියලා. පැට්‍රික්ගේ බිල්ඩින් එක. ඉතින් පැට්‍රික් කියන මම තමයි පැට්‍රික්ට තරම් දෙවණියේ නෑ. පැට්‍රික්ට තරම් දෙවණියේ නෑ නෙවෙයි. සිතට තරම් දෙවණියෙක් නෑ. ඉදාස් හිතනවා ලී කුවාන් යූ හිතනවා සිංගප්පූරු හදලා මම තමයි සිංගප්පූරු හැදුවේ. හිතනවා මූ තරම් මොට්ටේ. හිත තරම් බලවතෙක් නෑ. මං කියලා තේරුම් ගන්න. අපි හිතාන් ඉතට අපේ ලොකුකම් අපේ නමින් අපි අපේ නමින් ලොකුකම් වල සාතික ලිව්වට ඒවා මොකද්ද? උප්පැන්නේ අපිට භාවිතාව හරියටම අපි නම කියලා සිංහලෙන් ලියන්නේ. නමුත් ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? ඔබේ යූසර් නේම් එක දාන්න කියලා. එහෙමනේ ඉල්ලන්නේ. ඔබ භාවිතා කරන එක තමයි හරි. භාවිතා කරන්න විතරයි නමක් තියෙන්නේ. ඒ නමට කිසිවක් අයිති නැහැ. ඒ ඔක්කොම අයිති කාටද? සිත හා සිතුවිලි වල හිත ඒ ජනිත වීමට. ඒ කියන්නේ අපි මේ දුක් විඳින්නේ හා සැප විඳින්නේ මොකද්ද? සිත තේරුම් ගන්න බැරුව. මොකක්ද තේරුම් ගන්න බැරුව? මාරේ ඇවිල්ලා බුදුහාමුදුරන්ට මෙහෙම කතාවක් කියනවා. ඔය ඇහත් මගේ. ශ්‍රමණය ඔය කනත් මගේ. ශ්‍රමණය ඔය නාසයත් මගේ. ශ්‍රමණය මොයි බණ කියන කටත් මගේ. ගෞතම බුද්ධ ඔය ශරීරයත් මගේ. ඔය හිතන හිතත් මගේ. බුදුහාමුදුර ඇත්තම ඇත්ත මේ ඔක්කොම උඹේ. මාරය කියන්නේ සිතට කියන තවත් නමක්. දැන් සිතට ඒ ධර්මතාවයක්. මාරය කියන්නේ ධර්මතාවයක්. සම්මුතියෙන් අපි එහෙම පුද්ගලයෙක් ගන්නවා. මම ඒක නෑ කියන්නේ. නමුත් මම මේ කතාව මේ ධම්මපදය මේ මුහුදේ උඩ විස්තරයක් මේ යට විස්තරයක්. දැන් ඔබ මේවා පටලවා ගන්න එපා. එපාර කියයි ආමුදුර මාරයෙක් නෑ කිව්වා කියලා. මම කියනවා මාරයෙක් නෑ. කවුද? ඔබේ යූසර් නේම් එක අයින් වුණොත් ඔබට මාරයෙක් නෑ. ඌ ඉන්නකන් ඒ මාරයා ඉන්නවා. හරිද? ඔබ ඉන්නවයි කියලා සිතා ඉන්න තාක්කල් මාරයෙක් සිටිනවා. ඔබේ සිත අවබෝධ කරොත් එදාට ඔබට කිසි මාරයා නම් ඔබේ සිතමයි. මාරයා නම් ඔබේ සිතමයි. ගෞතම සිද්ධාර්ථ බුදු වුණේ නැහැ. බුදු වුණේ කවුද? සිතක්. බුදු වුණේ සිතක්. සම්මුතියේදී බුදු වුණේ ගෞතම සිද්ධාර්ථ තමයි. සත්‍ය තුල පරම ඇත්ත තුල බුදු වෙන්නේ සිතක්. පරම ඇත්ත තුල බුදු වෙන්නේ සිතක්. මනෝ පුබ්බං ගමා ධම්මා. දැන් ඊතර නෑනේ බුදුහාමුදුරන්ට එක සාධාරණ නෑ කියලා විතින් බ්‍රැකට් වල නෑ. එහෙම නැතිනවද? එහෙම නෑ. ඒක බුදුහාමුදුරන්ටත් පොදුයි. මනෝ පුබ්බං ගමා ධම්මා. බුදුහාමුදුරන්ට හිතනවා මෙන්න මෙහෙම. මොකද්ද? මේ ලෝකේට මේ සියුම් දහම කියා දීලා වැඩක් නැහැ. මේ ලෝකයට මේ සියුම් දහම කියා දීලා දෙන්න ගියොත් මහන්සියක්. මේක හරි මහන්සි. මේ ලෝකේ භෞතික දේවල් එක්කම රණ්ඩු වෙනවා. මේක මේ ලෝකේ බලගත්ු පුද්ගලයෙක් මැවුමයි කියලාම හිතාගෙන ඉන්නවා. තව කට්ටියක් තව විදියට හිතාගෙන ඉන්නවා. මේ හිතේ සත්‍ය ලොවට හෙළි කරන්න ගියොත් අපහසුයක් මිස පහසුවක් නම් සිද්ධ වෙන්නේ නැහැ. සිතේ විශ්මිත හැකියාව මිනිසුන්ට කියා දුන්නොත් ඒ කියා දෙන්නේ යන මට කිසිදා සැනසීමක් මේ බුද්ධාලම්මන ප්‍රීතිය භුක්ති විඳින්න වෙන්නේ නැහැ. මම නිහඬව ඉන්නවා. මම නිහඬව ඉන්නවා. එතන තියෙන මේ කතාවේ ඒ සම්මුතියේ ඒ ත්‍රිපිටක දහමේ මොකද්ද? මාරේ ඇවිල්ලා ඉල්ලීමක් කරාරු මෙහෙම මොකද්ද? එහෙම ඉන්න. එහෙම ඉන්න. ඔබ බණ කියන්න යන්න එපා. ඒක තමයි ඒවා ඒ සම්මුතිය බැහැර කරන්න එපා. ඒක එහෙම තමයි. නමුත් ඇත්තටම එතන මායයයි කියලා හඳුන්වන්නේ මොකද්ද? හිතටමයි. බුදුහාමුදුරු හිතටමයි.
ඊට පස්සේ ඒක කියනවා සහම්පති කියලා බ්‍රහ්මයෙක් ඇවිල්ලා ඊට පස්සේ ආයාචනයක් කරාලු. එහෙම හිතන්න එපා. කවුරු හිතන්න එපාද? එහෙම හිතන්න එපා. එහෙම හිතන්න එපා. ඔබ වහන්සේ එහෙම හිතුවොත් මේ ලෝකයට කිසිම පිළිසරණක්. ඔබ වහන්සේ වගේ කෙනෙක්, ඔය වගේ හිතක් හදාගත්ත කෙනෙක් කවදායිත් උපදීද දන්නේ? ඔය වගේ හිතක් හදාගත්ත තව අය හිටියා. ඒගොල්ලෝ වචන වලට පෙරනන්නේ නැතුව මැරුණා. අපිට කිසි ප්‍රයෝජනයක් වුණේ නැහැ. මොකද ගෞතම සිද්ධාර්ථ බුදුහාමුදුරුවෝ සිද්ධාර්ථ කුමාරයා මේ ලෝකේ උපදිනකොට පසේ බුදුහාමුදුරුවෝ නම මේ ලෝකේ ඉන්නවා. හැබැයි මේ සිතේ විශ්මිත හැකියාව ගැන ඔහු කියා දුන්නේ නැහැ. පසේ බුදුහාමුදුරුවෝ බුදු වෙන්න කලින් පොඩි දවසකට කලින් තමයි පිරිනුවම් පාන්නේ. මට නම් මතක නැහැ. එතකොට ඒ කතාව කිව්වලු. ඉතින් ඒ වෙලාවේ සහම්පති බ්‍රහ්මරාජය ඉල්ලීමට අනුව නැවත හිතින් බැලුවල බුදුහාමුදුරුවෝ ඇත්තට මේක කියා දුන්නොත් තේරුම් ගන්න පුළුවන් අය මේ ලෝකේ ඉන්නවද කියලා. එතකොට දැනුණලු මේ හිතේ තියෙන බලය කියා දීලා හිතේ සදාකාලික සතුටටපත් කරන විදිය කියා දුන්නොත්, يعني නිර්වාණයටපත් වෙන විදිය කියලා දුන්නොත්, සදාකාලික සතුටටපත් වෙන කියා දුන්නොත් තේරුම් ගන්න පුළුවන් බොහොම සුළු ප්‍රතිශතයක් ඉන්නවා. අන්න එහෙම ඒ හිතවිල්ල ඇතුණාම සහම්පති නැවත කිව්වලු ඉන්නව නේද තේරුම් ගන්න පුළුවන් ටික දෙනෙක්. ඔවුන් වෙනුවෙන් මේ කතාව කියාගෙන යන්න. ඔවුන් වෙනුවෙන් මේ කතාව කියාගෙන යන්න. කවුරු වෙනුවෙන්ද? තේරුම් ගන්න ටික දෙනා වෙනුවෙන්. දුෂ්ටි වලට පැටලිලා, මතවාද වලට පැටලිලා, ಜಾති වලට පැටලිලා, ආගම් වලට පැටලිලා, එතනින් ගියාට මේවා දේවල් වලට බැඳිච්ච මිනිස්සුන්ට මේ ධහම කියා දෙන එක ලේසු පහසු දෙයක් නෙවෙයි. වෙන වෙන මතවාද වලට පැටලිච්ච මිනිස්සෙ මේ දේශනාව ඇහුවොත් ඔහුගේ පපුවෙන් ගින්දර නිකුත් වෙනවා. මෙන්න මුන්වහන්සේ ත්‍රිපිටකය විනාශ කරනවා. මාරෙක් නැහැයි කියලාත් කියනවා. අයිත් සම්මුතියට ඉන්නවයි කියලාත් කියනවා. එතකොට අයිත් අතරමං වෙනවා. ඇත්තටම සහම්පති කියන නමේ තේරුම තමයි සානුකම්පිත සිතක් ඇති වෙනවා. මොන සිතක් ඇති වෙනවද? සානුකම්පිත සිතට තමයි සහම්පති කියන්නේ. එතකොට මං කියන්නේ සහම්පති බ්‍රහ්මෙක් නැහැයි කියලා. ඒ කතාව එහෙම තියාගමු. ඊට එහා දෙයක් මනෝපුබ්බං ගම ධම්ම සිත හා සිතුවිලි මුල් කරගෙන මෙහෙම පවතිනවා. තා කාලයක් මේ සමාජේ ප්‍රබුද්ධ වුණාම ඊට වඩා හිතන්න පුළුවන් වේවි. එතකොට මොකද වෙන්නේ? ඊට පස්සේ තමයි අර ටික දෙනා වෙනුවෙන් මේ වචන උන්වහන්සේ මේ සිතුවිලි වචන වලට පෙරලෙනවා. එතකොට මේ සියලු බුද්ධ වචනයක්ම බුදුහාමුදුරුව මුල් කරගෙන නොපවතින්නේ මොකද්ද? බුදු සිතක් මුල් කරගෙන පවතින්නේ. ඒකත් මනෝපුබ්බං ගම ධම්ම. මනස මුල් කරගෙන පවතිනවා. එතකොට පින්නතුනි දැන් වෙලාව කීයද? 8:05. හරි. අද බස් ප්‍රශ්නෙත් තියෙනවා. එතකොට මම මේ ගාතාව තමයි ලබන සතියේ ඉස්සර කරන්නේ මනෝසෙට්ටා මනෝමය. දැන් අද මේ පැහැදිලි කරලා දෙන්න උත්සාහ කරේ මොකද්ද? මේ හැම දෙයක්ම බුදුහාමුදුරුවෝ වචන දෙක තුල පවතිනවා. මොකද්ද? මනෝපුබ්බං ගම ධම්මා. ඉතින් මට ඒක එළි වෙනකන් උනත් විස්තර කරන්න පුළුවන්. ඒක ඕන තරම් පැහැදිලිව සාක්ෂි. මේ ලෝකේ මොකක් හරි උදාහරණයක් ගත්තොත් ඒ වචන දෙක ඊට සාක්ෂිය. ඒ වචන දෙකට සාක්ෂියක් සපයනවා. ඒක සනාත කරනවා. දැන් මේ ඔබගේ ජීවිත කතාව මෙතෙන් කියන්න කිව්වොත් ඒ වචන දෙක තමයි ඒ සාක්ෂාත් කරවන්නේ. ඒ වචන දෙක ඇත්තයි කියලා තමයි කියන්නේ. මොකද්ද? ඔබේ මුළු ජීවිතේම සිත හා සිතුවිලි මුල් කරගෙන පවතිනවා. ඒ නිසා මේ ගාථාවේ තවත් අපිට නොපෙනෙන විශාල පරාසයක් මට හිතෙන්නේ මට පේනවා. මට දැනෙනවා. ඒක දැන් තව පැය 5කටවත් විස්තර කරන්න බෑ. මේක ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන හැටි, ඒ ගමනේදී හවුන කඩයිම්, ඒවටත් සිත හා සිතුවිලිම මුල් වෙන විදිය, දෙව්ලොවට යන්නේ නැතුව ජීවිතේම දෙව්ලොව නිර්මාණය කරන විදිය, මේ ජීවිතේම මනුස්ස බව නිර්මාණය කරන විදිය, ඒ සියල්ලම සිත මත පවතින විදිය, මරුණට පස්සේ දිව්‍ය ලෝකයක් නැතුව අදම දිව්‍ය ලෝකෙක ඉන්න විදිය කොහොමද කියලා කියා දෙන්න පුළුවන්. ඒ නිසා අපි ඒක ලබන සතියේට කල් දානවා. දැන් ඊට පස්සේ මතක් කිරීමක් තියෙන්නේ මෙච්චරයි. මොකද්ද? ඔබට තව අයට දැනුවත් කරන්න පුළුවන්. තව ඔන 20කට 25කට උනත් ඉඩ තියෙනවා. එතකොට මේ ධම්මපද ගාථාවේ ඊටු ටික ඒ අයට ලබන සතිය අහන්න පුළුවන්. ඊළාට පින්නතුනේ ඒ දැනුවත් කරන්න. මොකද එක්කෙනෙක් ඇවිල්ලා තමන්ගේ හිත ගැන තේරුම් අරගෙන සදාකාලික සතුට එක මිනිස්සෙක් හොයාගත්තොත්
ඔව් සදාකාලික සතුටටපත් වෙන විශ්වීය රහස හොයාගත්ත වෙනවා. ඔබ විශ්වය කියලා කියන්නේ හිතට. විශ්වය කියලා කියන්නේ ඔබේ හිතට. ඕකේ තියෙන ලොකු රහසක් තියෙනවා. ඒ තමයි ওই දුක් විඳින මනස සදාකාලික සතුටටපත් වීමේ රහසත් ඔබේ සිත මුල් කරන් පවතිනවා. ඒක වෙන කොහෙවත් නැහැ. ඔබේ හිත ළඟ තියෙන්නේ. හිතේ තියෙන්නේ. නිවන තියෙන්නේ ඔබේ හිතේ. ඒ කියන්නේ ඔබේ පරම විමුක්තිය තියෙන්නේ ඔබේ හිතේ. ඔබ හිතන් ඉඳලාට මේ භෞතික දේවල් තුල ඔබේ සතුට තියෙයි කියලා ඒක තියෙන්නේ ඔබේ සිතේ. ඒක නිසා තමයි බුදුහාමුදුරුවෝ මෙහෙමත් වචනයක් මොකද්ද? තමාට තමන්මයි පිහිට. වෙන පිහිටා නැහැ. ඒ කිව්වේ සමන්ගේ තම හිත තේරුම් ගත්තොත් තමයි තමන් පිහිට කරගත්ත වෙන්නේ. අනුන්ගේ හිත දහසක් කියවුවත් වැඩක් නැහැ. මම ඔබට ඔබේ හිත කියා දෙන විදියක් ධම්මපද ගාථා වලින් කියා දෙන්න උත්සාහ කරනවා. මම ඔබට ඔබේ හිත කියව ගන්න විදියක් ධම්මපද ගාථා වලින් කියා දෙන්න උත්සාහ කරනවා. ඒක ඔබට හොඳයි කියලා දැනෙනවා නම් තව අයට දැනුවත් කරන්න පුළුවන්. ඒක ඔබට නරකයි කියලා දැනෙනවා නම් දැනුවත් කරන්න එපා. වැඩක් නැහැ. ඔබට ඔබේ හදවත ඒක හොඳයි කියන්නේ නැත්නම් ඔබ නොදැනුවත් කළ යුතුයි. මොකද ඔබේ සිත ඒකට හොඳ නැහැ කියන නිසා. ඔබට හිතනවා තව කිසි කෙනෙක්ට හිත හදා ගන්න පුළුවන්. ඔහුගේ සැනසීම උට හොයා ගන්න පුළුවන්. ඔහුට දිව්‍ය ලෝකයේ මේ භවයේම ජීවත් වෙන්න පුළුවන්. ඒ අපායේ ඉන්න මිනිස්සු මෙහාට එක්කන් එන්න මම ඔහු තුල මේ ධම්මපදයේ දිව්‍ය ලෝකයක් නිර්මාණය කළ දෙන්න උත්සාහ කරනවා. මෙහෙට ගේන්න එපා දිව්‍ය ලෝකේ බ්‍රහ්ම ලෝකේ ඉන්න මිනිස්සු. ඇයි ඒ? ඒගොල්ලන්ට මට නිර්මාණය කරන්න බෑ මගේ උන් ඉන්නේ දිව්‍ය ලෝකේ. ඔවුන්ට කියන්න උන් නිර්මාණය කරගත්ත විදිහ අනිත් අයට කියා දෙන්නේ කියලා. මෙහෙට ගේන්න තිරිසන් ලෝකේ අපායේ අනුන් ගැන හොය හොය ඉන්න මිනිස්සු. එතකොට ඒගොල්ලන්ට පුළුවන් වෙයි ඔහුගේ සදාකාලික සතුට ඔහුගේ හිත තුළින් හොයාගන්න. අවීචයේ පට අග්නිටා භවාග්‍රේ දක්වාම මේ පින් අනුමෝදන් වීමට කැමති සියලු සත්වයම පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරය පාදමු. ඒ වගේම දැන් බලන්න අපිට මේ ශාලාවේ පහසුකම් ලැබිලා තියෙනවා. ඒකටත් මුල් වෙලා තියෙන්නේ මොකද්ද? මනෝපුබ්බා. දැන් මට කියන්න පුළුවන් අමිත්තු සැල්ල මහත්තයා නිසා තමයි. ඔව් ඒ නාමික සම්මුතිය ඔව්. නමුත් ඇත්ත වෙලා තියෙන්නේ මොකද්ද? හිතකට හදිසියෙන් දෙන්න බෑ කියලා හිතුණා නා. එහෙනම් ඒ සී නැතුව තමයි කොහේ හරි කරන්නේ. එහෙනම් එතනදි දෙන්න බෑ කියලා හිතුණා. එතන නෑ. එහෙනම් මේ හැම දෙයකටම හිත මුල. ඉතින් නමුත් ඒ හිතක් මුල් වුණාට පරමාර්ථය එහෙමයි. නමුත් අපි ජීවත් වෙන්න ඕන මොකේ? සම්මුතියනේ. මේ සම්මුතියෙන් තමයි අපි පින් අනුමෝදන් කරන්නේ. එතුමාට එතුමාගේ මෑණියන් සිටිනවා. ඒ වගේම ගොඩක් මහන්සි වෙන ඒ මහත්මිය සිටිනවා. ඒ පවුලේ අය ඉන්නවා මේ සැසිප් අධ්‍යාපන ආයතනයේ වැඩ කරන මහන්සි වෙන ඒ කාර්ය මණ්ඩලය සිටිනවා. ඒ වගේම මේකට සහයෝගය දක්වන හැමදාම ගොඩාක් මහන්සි වෙන DVD ගහලා දෙන්න. ඔයගොල්ලෝට DVD එකක් ඕකේ ගහන එක තේරුම් ගන්න ඕන දවසක් එන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් අතන හම්බෙන DVD එකට කොච්චර කාලයක් යනවද කියලා. ඕකේ හිතයි විනාඩියෙන් එනවයි කියලා. ඔකට මාර කට්ටක් කාලා ගේන්නේ. එක දවසක් එන්න. එතකොට පෙන්වන්න පුළුවන් ගහ ගන්න කොච්චර අමාරුද, ওই විදිහට හොයා ගන්න කොච්චර අමාරුද කියලා. ඉතින් ඒ නිසා එහෙම ඒගොල්ලෝ එහෙම උදව් කරන පිරිසක් ඉන්නවා. ඒ වගේම මේක දැනුවත් කරව පිරිසක් ඉන්නවා අනිත් අයට මේ දහම යන්න. ඉතින් ඒ හැම දෙනෙක්ටම ඔබ නමින් මිය පරලෝකයේ සියලුම ඥාති මිත්‍රාදීන්ටම හිත තේරුම් ගැනීම නිසා හිතේ ඇති වෙච්ච ඒ කුසල් ශක්තිය අනුමෝදන් වේවා. අනුමෝදන් වීමෙන් ඔවුන්ගේ භවගාමී ජීවිතය දුක්ඛිත ස්වභාවයක පවතිනවා සුඛිත මුදිත වේවා කියලා සාදුකාරයක් පවත්වනවා. අවසාන වශයෙන් ඔබ සියලුම දෙනාට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. ආයුරාෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ ධර්ම වලින් හිත පිරීතිරි වේවා. කරන කෙන යහපත් කටයුතු දිනෙන් දින දියුණුවටපත් වේවා. ධාර්මික දෙවියන්ගේ රැකවරණයේ ආශිර්වාදය ලැබේවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා සදාකාලික සතුටටපත් වුණා වගේ ටික ටික මේ හිතේ බලය තේරුම් අරගෙන හිතේ දුර්වලතා තමන් හඳුනගෙන හදා ගන්න ඒ නිවි යන ඔබට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා ආශිර්වාද කරන වන්දනා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතෝ. හොඳයි සෝපත් වේවා සෝපත් වේවා. හරිද? ඉතින් අපේ හිතේ කුසල් ශක්තියක් ඇති වුණා. ඒ තුල රූප ශක්තියක් බිහි වෙනවා. ඉතින් මම ඒවා දිගට කතා කරන්න යන්නේ නැත්තේ සදාකාලික සතුට ඒව හොයන්න නැතුව ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් ඒ කුසල් ශක්තියේ බලයෙන් ඒ හදිස්සිය මාසනීපෝ ඒ නවී නිර්මාල ගුණවර්ධන දරුවාටත් ඒ වගේ මේ DVD ගහන ගොඩාක් මහන්සි වෙච්ච සිතාරි මහත්මිය එතුමියත් ලෙඩ වෙලා ඉන්නවා. ඉතින් ඒ අයට ඒ කුසල් මේ බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා කියලා සාදුකාරයක් පාදා. හොඳයි.
සුවපත් වේවා තිරුවන් සරණයි.